අපි අයිබෝන් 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 අද අලුත් සතියක්. ඉතින් චන්දරස්නේ චන්දරස්නේ නෑනේ දායි නැතුව ගියා. ඒකනේ මොන හරි නිවුස් එකක් ඕනේ නේද? පැනිල්ලක් දෙකක් එහෙට මෙහෙට යන්න තිබ්බේ ගියෙත් නෑ. ඒ මොකද තලතට උනේ? ඇත්තට තලත දැන් අනේ මන්ද නේද? යා නිකන් පාර්ලිමේන්තුවෙන් අස් වුණා. ඒ ගැම්මට අපි හිතුවේ කවුද පාර්ලිමේන්තුවේ නිදහස් වෙලත් නෑ නේද? නෑ ඒක ලියුම දීලාලු. ලියුම දීලාලු දැන් ලැබෙන්න සලස්සලාලු. දැන් මේ ඊයේ එක්සත් ජාතික පක්ෂ විශේෂ සම්මේලනයක් තිබ්බා සිරිකොතේ. ගොඩක් අය බලාපොරොත්තු වුණේ තලත ඕකට ඇවිල්ලා ආපහු පක්ෂෙට ගිහද එහෙම එකක් උනේ නෑ. වෙන කොහෙවත් ස්ටේජ් නැග්ගෙත් නෑ. තලතාගේ සම්පූර්ණ ප්ලෑන් එක වෙන කෙනෙක් හැවා වගේ අදහසක් ඇහුණා. ඒක එහෙම වෙන්නත් පුළුවන්. මොකක් හරි කොහම හරි මේ මෙව්ව එක ආවේ නැහැ නේද? මෙව්ව එක ආවේ නැහැ. පැනීම් වෙන්න තිබ්බේ ඒවා පැනීම් වෙලත් නැහැ. ඔව් නේද? ආ ඒකෙන් ඒකෙන් ඉතයි තව දවස් යන්න කොහොමත් පයින්නේ නැහැ කවුරුත්. ඔව් තව තව ඒකයි. සමහර විට ඒගොල්ලෝගේ ඩේට්ස් මේ වුණත් දන්නේ කියන්නේ හයිප් එක ගන්න හිතාගෙන හිටපු තැන්වල ඉන්නේ පන්නන්න ඉන්න ඇත්තේ. ඒ වෙනකොට අර පැත්ත නිකන් ඒ කියන්නේ මන්නේ මට හෙච්ච කතාවේ හැටියට නිකන් තලතත් එක්ක මෙහෙම අත් දෙක අල්ලගෙනම පණිමු කියලා අන්තිම මොහොතේ තලත පයින්කොට මෙහෙම වුණා කියලා නේද? ඒව තමා නිකන් එහෙම මෙහෙන් ආවේ කොහොම හරි වැඩේ. ඒ පංචකේ නෑ නේද? අවශ්‍ය කරන පොලිටිකල් පංචක මදි. කොයි පැත්තෙන්වත් නෑ. කොයි පැත්තෙන්වත් කැම්පේන්ස් වලත් අර මං හිතන්නේ 2019 එහෙම සින්දු එළියට දාගෙන කට්ටිය තරඟෙට සින්දු දැම්මා. අද අනුරගේ එළියට ආවා. ප්‍රතිපත්ති ප්‍රකාශනෙත් ආවා. ඒකත් ආවා මේ අනුරගේ තීම් සොන් එකක් ආවා. තීම් සොන් එක ලස්සනයි. විෂුවල් එකට නම් විෂුවල් එකට ලකුණු දෙන්න බෑ. මේ ඒ පංචක නෑ 2010 ඇත්තරම සින්දු ලස්සනයි. ආ රණිගෙත් දාලා තිබුණා. රණිගෙත් සින්දු හොඳයි. සින්දු හොඳයි. මේ හැබැයි අර ඒ පංචක සින්දුවෙන් එන්නේ නෑ නේ. තාම අනේ අපි මේ එන්ඩෝස් කරලා තිබුණා මේ කවුද සංගීත් විජේසූරිය. දැක්කද ඒක? නෑ. මාධවගේ එකක් නම් දැක්කා. ඒ දසුන් අය ෂෙයා කරපු එක නේද? මේ නිවුස් මේ කියන්නේ බලනවා නම් මේ channel බලන්න කියලා අපි බාරත හුම තරිඳු අපේ කට්ටිය සේපාල් මේ බලන්න බලනවා නම් කියලා ඒකත් ඉතින් නිකන් මේ එකක් එනවා. එතකොට පොඩි පොඩි මේ එකක් එනවා. ශ්‍රේෂ්ඨාධිකරණයෙන් තීන්දුවක් දුන්නනේ දැන් පළාත් පාලන ඡන්ද විමසීම ගැන. මේ සම්බන්ධයෙන් දැන් ඔන්න මේ මෙන්න මෙහෙම දැන් මේක ජනාධිපතිවරයාට එරෙහිව නෙවෙයි නතර මේ තීන්දුව දෙන්නේ මුදල් අමාත්‍යවරයාට එරෙහිව. දැන් ජනාධිපති බයිනෝ ඇති මුදල් අමාත්‍යරනේ. දැන් මෙහෙම මෙහෙම එකක් කියනවා මේක මං හිතන්නේ මේ විශේෂයෙන්ම කියන්නේ නීතිඥ සංගමේ තමයි කියන්නේ. ඔව් මේක නීති විශ්ලේෂකයින් සහ දේශපාලන විශ්ලේෂකයින් අතරේ අලුත් මාතෘකාවක් ඇතිලා තියෙනවලු. ඒ කියන්නේ දැන් මුදල් අමාත්‍යංශයේ ලේකම් මහින්ද සිරිවර්ධනව නිදහස් කරනවනේ සියලුම චෝදනා වලින්. එතකොට එයා කියන එකක් තමයි මම මුදල් අමාත්‍යවරයා කිව්ව විදියට තමයි මේ සියල්ල සිද්ධ කරේ කියලා. ඒ වගේ වෙලාවක ඇත්තටම දැන් පුළුවන් කියලා කියනවා. සෝරි ආයි කියන්නේ ආයි කියන්නේ මට ඒක ඔළුවට ආවේ නෑ. ඒ කියන්නේ මුදල් අමාත්‍යංශ ශ්‍රේෂ්ඨාධිකරණයේ මුදල් අමාත්‍යංශයේ ලේකම් මහින්ද සිරිවර්ධනව චෝදනා වලින් නිදහස් කරන. එයා කියනවා මම සියල්ල කරේ අමාත්‍යවරයා කිව්ව විදියට. මුදල් ඇමති කිව්ව විදියට කියලා. එතකොට දැන් මේ වෙලාවේ කතාබහක් යනවා. එතකොට මුදල් ඇමති විදියටනේ රනිල් වික්‍රමසිංහනේ. රනිල් වික්‍රමසිංහ තමයි මුදල් ඇමති. එතකොට මුදල් ඇමතිට මුක්තිය කියලා එකක් නෑ ඇත්තටම. ජනාධිපතිවරයා විදියට ඉන්න රනිල් වික්‍රමසිංහට තමයි මුක්තිය හම්බෙන්නේ. එයාව තමයි අපිට අධිකරණයක් ඉස්සරහට ගෙනහිලා ප්‍රශ්න කරන්න බැරි. හැබැයි මුදල් අමාත්‍යවරයාව අපිට ගෙනියන්න පුළුවන්. ඒ අනුව මේ තුලින් මුදල් අමාත්‍ය රනිල් වික්‍රමසිංහගේ ප්‍රජායිතිය පවා අහෝසි කරන්න පුළුවන් නඩු නිමිත්තක් දැන් ඇවිල්ලා තියෙනවා කියලා තමයි විශ්ලේෂකින්ගේ මේ වෙලාවේ මතය වෙන්නේ. මේක ඉතින් ඩිබේටබල්. ඔව් තාම කතාබහේ තියෙන එකක්. තාම ටේබල් එක උඩට ගෙනල්ලා විතරයි තියෙන්නේ. ඉතින් මේක සම්බන්ධයෙන් ඉදිරියට තමයි මේක අද තමයි වාර්තා වෙලා තියෙන්නේ. ඉතින් රනිල් දැන් බයිනෝ ඇති මුදල් ඇමති දැන් බය වෙලා ඇත්තේ. ඔව් නේ ජනාධිපතිගෙන් බැනුම. හැබැයි ඒක එහෙම වෙන එකේ මං කියන්නේ ඒ නඩුවට එක්සැම්පල්ස් ගොඩක්
තියෙයි මේ මේ ආසන්න කාලේ දේශපාලන උදාහරණ වලින් ගන්න. ඒ කියන්නේ කවුරු හරි කියන්න කිව්වොත් එහෙම ජනාධිපති මුදල් ඇමති දෙන්නම එක්කෙනෙක් කියලා නෑ කියලා කියන්න පුළුවන් ප්‍රමාණය කතා මේ කතන්දර තියෙනවා ඉතිහාසෙ. මම දන්නේ නැව නඩුවකට ඇඩ්මිසබල්ද නැද්ද කියන්නේ නිකම් මම මතක් කරගෙන යන්නේ. වාට මතකද ජනාධිපති රනිල් වික්‍රමසිංහ සමහර ගන්න තීන්දුව තීරණ වලට මුදල් ඇමතිවරයා විරුද්ධ වුණා. ජනාධිපතිවරයා විශේෂයෙන්ම ඡන්ද විමසීමට සල්ලි වෙන් කරන්න කියලා ජනාධිපති කිව්වා. ඔව්. මුදල් නැමැති බෑ කිව්වනේ. බෑ කිව්වා. රයිට්. ඔය සහ ඔය ඔය කන්ට්‍රඩික්ෂන් එක එනකොට මේ කියන්නේ ඔය පොලිසීස් හදලා ඔය කන්ට්‍රඩික්ෂන් එක හැදෙන කාලේ අපි ඔක කිව්වා දිගටම දිගටම වගේ කිව්වා මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා කියලා. එතකොට ඒගොල්ලොන් පැත්තේ අදහස උනේ නෑ නෑ මේ මුදල් නැමැති වෙනයි ජනාධිපති වෙනයි කියලා. එහෙම තමයි. මොකද දැන් ඔය සමහර විශේෂයෙන් මහ බැංකු පනත වෙලාවේදී මහා බැංකු පනත සහය මහා බැංකුව සම්බන්ධයෙන් තීන්දුව තීරණ වලදී සමහර බලපෑම් කරන්න පුළුවන්කම හම්බුණා මුදල් ඇමතිවරයාට. ඔව්. මුදල් ඇමතිවරයා accountable වෙන්නේ ජනාධිපතිට විතරයි. ඔන්න ඔහම මට මතක නැහැ මගේ මතකයේ හැටියට එවක මේ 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 මේක සම්බන්ධයෙන් අපි කතා වුණා. මට හොඳට මතකයි කතා වුණා. මොකද අර ඒ පැත්තටයි මේ පැත්තටයි ගිහිල්ලා අර දෙනපත් වීම සම්බන්ධයෙන්. ඔව්. මුදල් ඇමතිවරයා recommend කරනවා ජනාධිපති පත් කරන්න. පත් කරනවා. එතකොට හැමතිස්සෙම recognize කරේ මොකද අර සාමාන්‍යයෙන් කියන්නේ ඒක කොහම රනිල්ට පොඩක් එක තියෙන නිසා I recognize myself as a dual personality තමයි එතන. හරිද? සමහර වෙලාවකට මුදල් ලැබෙති සමහර වෙලාවකට ජනාධිපති විදිහට recognize වුණා. ඒක මම කවුරුහරි මේක කවුරුහරි නීති ඉදිරියට ගෙනියනවා නම් හොඳයි. මොකද Tamanට ඕන ඕන විදිහට ඉදිරියට ගෙනියන්න ready පිටින්න කට්ටියක් ඉන්නවා. ඒගොල්ලෝ එළිය කියනෝනේ. ඒගොල්ලෝ එළිය කියනවා. දැන් කියනවා. මං ඒක දැක්කනේ. මේක හොඳයි නේද? අර Tamanට ඕන ඕන විදිහට මොකක් විවස්ථාව හරි මොකක් හරි ඒ කියන දෙයක් රිංගන නමක් තමයි අර කියන්නේ කොට්ටෝරුව. මේක හොඳයි. ඒක ඒක මං හිතන්නේ මේ ඒක ඇත්තට මේ එන කට්ටියක් දැන් plan කරන් ඇතිනේ විවස්ථාවේ තියෙන ගුල් වලින් රිංගන. දැන් ඒක කොයි වෙලේ හරි පත් වෙනවා කියලා ඒකෙම රිංගල ගිහිල්ලා හරි ඒ කියන්නේ ජනාධිපති මුක්තිය ඒකෙන් හරි ඕවර්ටේක් කරලා. ඔව්. නඩුවක් හම්බ වෙනවා නම් මේකේ මම කියන්නේ නඩුව යන එකත් හොඳයි. හොඳයි. ඒක ඒක ඒ ඩිබේට් එක හැදෙන එක හොඳයි. ඒ කියන්නේ ජනාධිපති ඇත්තටම ඔතන තව එකක් තියෙනවා නේද? ජනාධිපතිවරයා අනිත් අමාත්‍යංශ වලටත් ඕකම අදාළ වෙනවනේ. ජනාධිපති තියාගන්න බැරි අමාත්‍යංශ තියාගෙන ගන්න තීන්දුව తీරන වලදීත් අනිවාර්යයෙන්ම ජනාධිපති ඇමතිවරයා accountable වෙන්න බෑ. ඇමතිවරයා accountable වෙනවා නම් ඒක ඒ සම්බන්ධයෙන් ඒ සාකච්ඡාව හැදෙන එක හොඳයි. ওই වගේ නීති කෘත්‍යයක් මොකක් හරි පටන් අරන් හරි. ඔව්. ඒකත් එක මම ওই පළාත් පාලන මැතිවරණයේ ගැනම කියපු හින්දා මම ඒකේ තව පොඩි අප්ඩේට් එකක් කියාගෙන යනවා. දැන් ශ්‍රේෂ්ඨ අධිකරණයේ කියනවනේ ඉක්මනින්ම මේ මැතිවරණය පවත්වන්න කියලා. එතකොට කොමිසම කියන එකක් තමයි ජනාධිපතිවරණයෙන් පස්සේ හරි අපි ඉක්මනින්ම හැකි ඉක්මනින්ම පළාත් පාලන මැතිවරණය තියන්නම් කියලා. දැන් කැඳවපු නාම යෝජනා පත්‍ර අවලංගු කරන්න ඇමති මණ්ඩලයේ තීරණය කළා තේ යෝජනාව පාර්ලිමේන්තුවට ඉදිරිපත් වුණේ නැහැ. එතකොට පාර්ලිමේන්තුවේ අනුමැතියක් නැතුව තමයි නැතුව මේ නාම යෝජනා පත්‍ර අවලංගු කරලා අලුතෙන් කැඳවීමක් කරන්න මැතිවරණ කොමිසමට හැකියාවක් නැහැ. හැබැයි මේ වෙලාවේ ඇත්තටම ලොකු ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි දැන් පුංචි ඡන්දෙට නාම යෝජනා දුන්නු අය ඉන්නේ නාම යෝජනා දුන්නු පක්ෂවල නෙවෙයි. දැන් මණ්ඩලයේ කචල් වෙලා දැන් මොනද ලොකු අවුලක් ලොකු අවුල දැන් කට්ටිය ස්වාධීන වෙලා තියෙනවා. තව සමහරු සන්දාන ගහගෙන තියෙනවා. තව සමහරු පක්ෂ වලින් එළියට ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ වගේ කාරණාවලදී දැන් කියන එකක් තමයි දැන් අලුත් නාම යෝජනා පත්‍ර කැඳවන්න නම් නව පනත් සංශෝධනයක් ගෙනල්ලා පාර්ලිමේන්තුවේ පරණ නාම යෝජනා පත්‍රය අවලංගු කරන්න වෙනවා. මොකද දැන් මේ වෙලාවේ පොහට්ටුව කියලා එකක් නෑ පොහට්ටුවේ නෑ. ඒ කියන්නේ ඇත්තටම ඒ ඔය ඡන්දේ තියෙන්න තිබුණේ කියවෝ මේ ඒක ඒකයි තින් මේ අපේ ඉන්න දේශ මැතිවරණ කොමිසමේ ප්‍රශ්නයක් නෙමෙයි. ඔය පක්ෂ විසඳ ගන්න ඕන පක්ෂ විසඳ ගන්න ඕන ප්‍රශ්නයක් නේද? ඒ උනාට පව් නැද්ද මං අහන්නේ. දැන් දැන් බලන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ අත ලකුණෙන් නාම යෝජනා දීපු මිනිස්සු කොච්චර අනාත වෙලාද කියලා. අත් කීයක්ද දැන්? නෑ ඇත්තට අඩුම නාම යෝජනාව ඇයි පක්ෂවල ප්‍රශ්න මැතිවරණ කොමිසම ගන්න. ඔව් ඒක හරි. ඒ වුණානේ දේ ආපහු එනවනේ ඡන්දේ හරියට තියාගන්න නම් ওই ප්‍රශ්න ටික විසඳන්න. ඒක ඉතින් පක්ෂ විසඳ ගන්න එපායි. ඒක පොඩි සමනල් ගැටේ වැඩේ ගැටේ වැඩේ වැඩන්නේ. කාගේ සුන්දරි වෙන්න නම් යන්න එපා කොමිසම මොනවද හැමදාම. ඔව් ඉතින් ඔහොම ගත්තොත් එහෙම කොච්චර ප්‍රශ්න. මම හිතන්නේ දේශපාලන පක්ෂවල සමහර ඒවට මැදිහත් වෙන්න පුළුවන් කොමිසමට. හැබැයි අර
ඒකත් බැරි වුණා ශ්‍රී ලංකා නිදහස් පක්ෂේ ප්‍රශ්නේ ඒගොල්ලන්ට හිතා ගන්න බැරි වුණා පක්ෂේ කොහෙද තියෙන්නේ කියලා. මේ මම පොඩි මේ ඊ අපේ 300 වෙනි එකේ තියෙනවා දුගුණ කතනයක් කරන්න thank you කියන්න තියෙනවා පිරිසකට. එදා කියා ගන්න බැරුව ගියා මේ ඇත්තටම කියා ගන්න බැරුව ගියායි දන්නවද? දන්නේ. හරිද? එන පේට්‍රියොන්ලා තමයි මේ සම්පූර්ණ වැඩේදී මේ වැඩේ ඕගනයිසින් වැඩේ කරේ. ඊට පස්සේ අපේ දුමින්ද ගුණකතනයක් ලියදෙමුණ DD group එකට මම එතනින් තමයි මමත් දන්නේ අඩේ මේගොල්ලෝ තමයි එකතු වෙලා මේ වැඩේ කරලා තියෙන්නේ කියලා. ඒ කියන්නේ හදවතින්ම thank you. especially daily dose 300 වෙනි episode එක celebrate කරන දවසේ අපිට විවිධාකාරයේ ට්‍රීට්මන්ට්ස් ඕගනයිස් කරලා තිබුණා. ඉතින් මේ විශේෂයෙන්ම අපේ තිවංකට, ඔය තිවංක නෙමෙයි අනිත් තිවංක, වැල්වල එන තිවංක ස්තුති, ගලපිටමඩ තිවංකට, ගලපිටමඩ තිවංක ස්තුති, අවා thank you very much, පුබ්බා කරපුවා කියන්න බෑ, කරපුවා කියන්න බෑ, කරපුවා කියන්න බෑ thank you, ශ්‍රීමාල් පොඩිමල්ලි thank you, ඉතින් රාජිත, ධම්මික, රාජිත කොහොමද Patreon group එකේ රාජිත ඒකෙත් ඉන්නවා, ධම්මික, ඉතින් මේ ඔක්කොන්ටම බොහොම ස්තුති. මේක ඕගනයිසින් වැඩේ ඉඳලා තියෙන්නේ, රහස් සාකච්ඡාවල ඉඳලා තියෙනවා මේගොල්ලෝ. ඉතින් විශේෂයෙන්ම ඉෂාන් මනන් මුල් කාලේ ඉඳලා මම ඒත් ওই නම වැරදියට කියලා ඇත්තේ සර්නේම් එක. හරිද? මේ ඉෂාන් thank you very much. අපේ රවින්ද්‍ර thank you. ඊට පස්සේ විරාජ් මේ එකක් හදලා තිබුණා ඒක නා. ඒක යොප් එක්කිනාට thank you. මේ ඊට පස්සේ නිෂාන් thank you. හවා මේ ආයිමත් thank you. මේ මොකද ඒ ආයෙන්නේ ඒගොල්ලෝ තමයි ඒ සම්පූර්ණ මේකේ වැය බරලා දාලා තියෙන්නේ. ඔය හිතන්න අපි කොච්චර මේ එහෙමයිද කියලා. ඉතින් ඊට අමතරව සියලු Patreonලා, සියලුම Patreonලා නන් අයුරින් සහ මේ වෙනකන් ඇදගෙන මේ ඔක්කොන්ටම ස්තුති. ස්තුති කතාවක් කරන්න එපා මේ වගේ. ඔව්. Thank you very much. ඉතින් මේ අපිව මේ ලස්සන මැසේජ් එකක් මට දාලා තිබුණා. Nice to see you guys grow as a team and proud to be a part of it. ඉතින් ඒක මට ඉෂාන් නේවලා තිබුණේ. Thank you very much හැමෝටම. අපේ growth එක වෙනුවෙන් unconditionally මේ කිසි දෙයක් බලාපොරොත්තු වෙන කරන වැඩ නෙමෙයි. මේ ස්තුතියක්වත් බලාපොරොත්තු වෙන කරන වැඩ නෙවෙයි. දන්නවා අපේ හැටි. මේ ඉතින් එහෙම ටීම් එකක් thank you very much. මේ තව මොනවද තියෙනවද shout out නම් මන? තව එකක් තියෙනවා ලියපු එකක් මේ අපේ මේ කපිල දාලා තියෙන Facebook group එකට. ඕනේ කෝ එක පස්සේ කියමු. අපි යමුද මේ තව comment section එකේ comment කීපයක් තියෙන උත්තර දීගෙන යන්නද? හා. අද දවසේ අනිත් කතා බහට එන්න කලින්. ඡන්දේ දවසෙත් මේ විදිහටම live වෙවිලා ඡන්ද ප්‍රතිපල බලන්න අපි බලන් ඉන්නවා. මේක මං හිතන්නේ පහෝගේ ටිකේම comment section එකේ දිගටම තිබුණු අදහසක්. ඔව් අපි උත්තරේ ඔව් අපි එහෙම එකට ලෑස්ති වෙනවා. පැය 18ක් අපිත් එක්ක live ඉන්න ලෑස්ති වෙන්න. ලංකාවේ මේ ඉලෙක්ෂන් එකේදී කරන ලොකුම කොලැබරේෂන් එක අපි කරනවා. සහාර මේ මෙච්චර කල් බලපු ඉලෙක්ෂන් ලයිව් වගේ නෙමෙයි. නෙවෙයි. ෆුල් ජොලියේ ඉලෙක්ෂන් ලයිව් එක බලන්න පුළුවන්. ලොකු කොලැබරේෂන්. ඔයාලට තියෙන්නේ අර gedara කට්ටිය වට කරගෙන කැම බීම ටික arrange කරගන්න විතරයි. ඊතුරු සියල්ල අපි මෙතනින් supply කරනවා. එදාට exclusive release ගොඩක් යනවා. ඕගොල්ලෝ exclusively වැඩේ release කරන වැඩක් යනවා. ඒ කියන්නේ පැය 18කට ඇති වෙන්න material අපි හදනවා. right? ඉතින් අපි මේ මුකුත්ම හරියට ලෑස්ති කරගන්න නැතුව කියන්න බැරි හින්දා කිව්වේ. ඉතින් collaborate කරනව මනස්ගත එක වෙලාවක දිනනවා. ඊට පස්සේ බොහෝ වෙලාවට තව සමහර තාම TB team TBN ලංකාවේ ඉන්න ලොකුම ඔය අපේ එකේ ඉන්න කට්ටිය ಭಾರತ එහෙන් එනවා. එතකොට අපේ පැත්තෙන් ඉතින් උඩුවා අපි කට්ටිය මේ කට්ටියම ඉන්නෝ මෙතන 40ක් 50ක් විතර ඉඳි යාන් කියනවා. ඔව් හරිද? ඕගොල්ලොන්ට බලා ගන්න පුළුවන් ස්පෙෂල් ප්‍රෝග්‍රෑම් කීපයක් යනවා. ලයිව් අපි මං හිතන්නේ ස්ටුඩියෝ 5ක් 6ක් එකට සම්බන්ධ වෙලා කරන ලොකු වැඩක් කරන්න තමයි ප්ලෑන් එක. ඉතින් දැනට සියල්ල සූදානම් කරමින් ඉන්නවා. එහෙම ලයිව් එකක් අපි ඇත්තටම ලෑස්ති කරනවා ඡන්දේ දවසට. ගොඩක් අය ඉල්ලලා තිබුණා. ගොඩක් අය. ඒකට උත්තරේ ඉතින් ඔව් එනවා.
ඔව් අභිගෙන් අහනවා බෙහෙත් ගත්තද කියලා ගොඩක් අය ඒක හොඳ වෙන්නේ නැහැ නේ ඒක නෑ මං හිතන්නේ නේද ඒක තෑන දවසක් නේද හැම ගොඩක් අයට තියෙනවා අපේ කාලේ අපිට නෑ දෙකකට තියෙනවා අපේ ඔෆිස් එකේ කීප දෙනෙක්ම තියෙනවා මම නන්නේ බුක් කරේ සුජිත්ලා කරනවා වැඩක් මේ මූවි ඩේටාබේස් එකක් හදනවා ලංකාවේ SMDB කියලා. ඔන්න මේ සුජිත්ගේ ප්‍රොෆයිල් එක චුට්ටක් බලන්න සුජිත් අන්නමලේගේ මේ ඒකේ තියෙනවා විස්තරේ. ඉතින් ඒගොල්ලෝ ලංකාවේ තියෙන ලංකාවේ මෙතෙක් කල් ගියපු හැම ෆිල්ම් එකකම ක්‍රූ එක ඔක්කොම හැමදේම විස්තර ටික දාලා වැඩක් පටන් ගන්නවා ඩේටාබේස් එකක්. ඒකට ඕගොල්ලෝ ළඟ මොන මොනව හරි ගැන තොරතුරු තියෙනවා නම් ඒගොල්ලොත් එක්ක සම්බන්ධ වෙන්න ඒක ගැන අපි මොකක් හරි ලින්ක් එකක් කරමු මොකක් හරි දාමු ඩිස්ක්‍රිප්ෂන් එකේ විස්තරයක්. ඒකත් ඉතින් කියාගෙන යාවි. අපි සුජිත්ටම කියමු දාන්න අපි පින් කරන්න. ඔව් අපි පින් කරන්න කියලා. සුජිත්ට කියමු මේ මොකක් හරි දාන පෝස්ට් එකක් කමෙන්ට් එකක් විදියට දාන්න කියලා. මේ ඒ අතරේ පහුගිය දවස්වල ආවා බ්‍රූනෝ මැතිවරණ වියදම් නියාමනය කිරීමේ පනත යටතේ ජනාධිපතිවරණයට ඉදිරිපත් වන අපේක්ෂකයන් තම තමන්ගේ වත්කම් හා බැරකම් ප්‍රකාශ ඉදිරිපත් කරලා තිබුණා. ඒ අතරේ මේ ඔය සියලුම අපේක්ෂකයන් ඉදිරිපත් කරලා තිබ්බා. ඒ අතරේ ප්‍රධාන අපේක්ෂකයන් හතර දෙනාගේ වත්කම් බැරකම් ප්‍රකාශ ගැන ෆේස්බුක් එකේ මට පෝස්ට් එකක් හම්බුණා. මම ඒකේ තියෙන හයිලයිට් කැරිටික චුට්ටක් කියාගෙන යන්නම්. අපි පටන් ගමු ඉන්න ජනාධිපති රනිල් වික්‍රමසිංහගේ. ජනාධිපතිවරයාගේ වත්කම් බැරකම් ප්‍රකාශය අනුව යාට මාසිකව රුපියල් 97000ක වැටුපක් ලැබෙනවා ජනාධිපති විදිහට. ඊට අමතරව පාර්ලිමේන්තුවෙන් විශ්‍රාම වැටුපක් ලැබෙනවා රුපියල් 79,816.66ක්. එතකොට එයාගේ බිරිඳට හම්බෙනවා රුපියල් 576,785ක දළ වැටුපක් මහාචාර්යවරයෙක් විදිහට විශ්වවිද්‍යාලයේ සේවය කරනවාට. ඒක සුද්ධ වැටුප වෙන්නේ රුපියල් 393,000 ගාණක් මම හිතන්නේ ටැක්සීම කැපුණාට පස්සේ. මේ වෙනකොට ඒ කියන්නේ වත්කම් බැරකම් ප්‍රකාශය බාර දෙන මොහොත වෙනකොට රනිල් වික්‍රමසිංහගේ අතේ රුපියල් 20,000ක මුදලක් තියෙනවා. ඒ වගේම බිරිඳගේ අතේ රුපියල් 102,000ක මුදලක් තියෙනවා. බිරිඳ සහ ඔහු දෙදෙනාම සතුව රුපියල් 325,000ක රත්තරන් තියෙනවා. ඒ වගේම බිරිඳ සතුව ආපහු 340,000ක් වටින රත්තරන් හා බිරිඳට මවගෙන් උරුම වෙච්ච රුපියල් මිලියන 3.9ක රත්තරන් තියෙනවා. ඒ වගේම 2006 මිලදී ගත්ත ජීප් එකක් විකුණලා 2022 ජීප් එකක් 2022 විකුණලා තියෙනවා. 2013 සහ 18 වසරවල මිලදී ගත්ත බෙන්ස් කාර් දෙකක් තියෙනවා. රනිල් වික්‍රමසිංහට 2006 ගත්ත ජීප් එක විකුණලා 2022 ගණන් යනකොට දෙන්න එද නේ. ඒ වගේම නිවාස දෙකක් තියෙනවා. මේ දෙකම තෑගි වශයෙන් තමයි ලැබිලා තියෙන්නේ. කෘෂිකාර්මික ඉඩමක් ලැබිලා තියෙනවා ඉඩම් ප්‍රතිසංස්කරණ පනත යටතේ රනිල් වික්‍රමසිංහට. ඒ වගේම රනිල් වික්‍රමසිංහ සහ මෛත්‍රී වික්‍රමසිංහ දෙදෙනාම 2019 වර්ෂයේදී ජාතික ඉතිරි කිරීමේ බැංකුවෙන් රුපියල් මිලියන 1.85 ගානේ ණය දෙකක් ලබාගෙන තියෙනවා. අද වෙනකොට ප්‍රකාශිත දිනය වෙනකොට ඒකෙන් තවත් 109,000ක් වගේ ගාණක් ගෙවන්න ඉතිරි වෙලා තියෙනවා දෙන්නට. කවදද ගලන් තියන්නේ? 2019. 2019 ගත්ත රුපියල් මිලියන 1.85ක ණය වලින් තව 109,000ක්, ඒ කියන්නේ භාගයක් වගේ ගෙවන්න තියෙනවා. රනිල් වික්‍රමසිංහට කොටස් හිමිකම් තියෙනවා මේ ලිස්ට් එක හෙන දිගයි. ඒක නම් කියන්න යන්න. ඒක කියන්න ඕනේද? කියමු කියමු. ඒක මරු. රනිල් වික්‍රමසිංහට කොටස් හිමිකම් තියෙන සමාගම් තමයි මේ ආශයාසරන් තියෙනවා. M-Trad Limited, Associated Newspaper of Ceylon Limited, Lake House එක. Itkan Spence Hotel and Holdings. ඒක කියන්නේ. Blue Diamond Jewelry Worldwide. Kemanex PLC. CIC Holdings Chemical Industries Ceylon PLC, Colombo Land and Dave Company Limited, Colombo Port Investment PLC, Dave Finance Corporation of Ceylon PLC, Galadari Hotels Lanka PLC, John Keels Holdings, JCB International Private Limited, Keels Food Production PLC, Lee Hedges PLC, Lanka House Printers and Publishers Limited, Lanka House Investment Limited, Lanka Oryx Leasing Company PLC, NDB Eagle Growth and Income Trust කියලා එකක shares තියෙනවා, National Equity Fund කියලා එකක shares තියෙනවා, ඒ වගේම Nation Trust Bank එකේ shares තියෙනවා,
පාම් බීච් හොටෙල් ලිමිටඩ් එකේ ශාස්තිනවා, රෝයල් පාම් බීච් හොටෙල් පීඑල්සී එකේ ශාස්තිනවා, රන්වැලි රිසෝට් හොටෙල් ලිමිටඩ් එකේ ශාස්තිනවා, ස්ටෑන්ඩඩ් ට්‍රේඩින් කම්පැනි ප්‍රයිවට් ලිමිටඩ් කියන එකේ ශාස්තිනවා, සිතාර ලිමිටඩ් කියලා එකක ශාස්තිනවා, ඒ වගේම සන් ඇන්ඩ් ෆන් හොටෙල්ස් ලිමිටඩ් එකේ ශාස්තිනවා, සම්පත් බැංක එකේ ශාස්තිනවා, සංගීතා ලිමිටඩ් කියලා එකක ශාස්තිනවා, ඒ වගේම ටැන්ජරින් බීච් හොටෙල් එකේ ශාස්තිනවා, යුනියන් බැංක් ඔෆ් කොලඹෝ පීඑල්සී එකේ ශාස්තිනවා, ඊට පස්සේ චාමා ලැමිනේස් IPO ගියපුව නෙමෙයි නේද මම කල්පනා කරා. සහ චාමා ලිමිටඩ් කියලා එකක ෂෙයාර්ස් තියෙනවා. IPO ගියපුව නෙමෙයි නේ. නෑ මම හිතන්නේ මේ ඉන්වෙස්ට් කරපුවනේ. ඒක තමයි සමහර ඒවා IP දැන් ඔකේ ෂෙයාර් මාකට් එකෙන් ගත්තාම ඉතින් අපි බැංකු ටිකේ ඒව ඇති. ඇතිනේ සම්පත් බැංක රීමේ. සහ සමහර හොටෙල්ස් තියෙනවා. ඔව් IPO ගිහිල්ලා නැති ඒවා ගොඩක් තියෙනවා කියලා පේනවා නේ. ඒ ඉන්වෙස්ට් කරලා තියෙනවා ඒ අතරින්. එතකොට පොඩ්ඩක් ළඟ ළඟ කියන්නේ direct involvement එකක් තියෙනවා. තියෙනවා. තමයි. එතකොට මෛත්‍රී වික්‍රමසිංහට අමායා ලෙෂර් PLC කියන එකේ ෂෙයාර්ස් තියෙනවා. හරිද? PLC කියලා කියන්නේ ගිහිල්ලා නේද? ඔව්. එතකොට සජිත්ගේ වත්කම් බැරකම් ප්‍රකාශයට අනුව සජිත් ප්‍රේමදාසට වැටුප තියෙනවා 295,681,714ක්. බිරිඳ රැකියාවක් කරන්නේ නැහැ. බිරිඳට හෝ දරුවන්ට ඇති බැංකු ගිණුම් සංඛ්‍යාව 14ක් වෙන අතර සජිත්ගේ ඔව් ලංකා බැංකුව, සෙලාන් බැංකුව, NDB, HNB, Nations Trust වගේ එයාට බැංකු ගිණුම් 14ක් තියෙනවා. ඔහු සතුව සමාගම් දෙකකට ඇති කොටස් ගණන මිලියන් 2ක විතර කොටස් තියෙනවා කියලා කියනවා. ඒ වගේම ජාල් සැලෝන් ප්‍රයිවට් ලිමිටඩ් කියන කම්පැනි එකෙන් ජලනි ප්‍රේමදාසට ඇති සැලෝන් ව්‍යාපාරයෙන් රුපියල් 1,37,00,000ක මුදලක් ණයට ලබාගෙන තිනවා. ඒ ණය මුදල බිරිඳගේ නමට මාරු කරලා තිනවා. ප්‍රකාශිත දින වෙන විට, ඒ කියන්නේ වත්කම් බැරකම් ප්‍රකාශය බාර දෙන දවස වෙනකොට රුපියල් 67,000ක් තමයි සජිත් ගතේ තියෙන්නේ. බිරිඳගේ අතේ තියෙනවා රුපියල් මිලියන 2.2ක මුදලක් සහ දේපල අතරේ පොල් සහ වී වගා වලින් යුක්ත ඉඩම් දෙකක් සජිත්ට තියෙනවා. අනුරගේක තව තියෙනවා මේ සජිත්ගේ තව ගොඩක් තියෙනවා. සජිත් ප්‍රේමදාසගේ ණය ලයිස්තුව බැලුව විට එය ඉතා දිගු එකකි. 2006 වසරේදී රුපියල් මිලියන 9ක් හා රුපියල් මිලියන 8.6ක් ණය වශයෙන් ණය දෙකක් ලබාගෙන ඇති අතර ප්‍රකාශිත දිනයේ වෙන විටත් ඉන් රුපියල් 9.9ක ණය මුදල, රුපියල් මිලියන 9ක ණය මුදල ඒ විදිහටම තියෙනවා. ගෙවල නැහැ. ආ ඔව් ඒ විදිහට ඉතින් ගෙවිල නැහැ නේද? ඉතින් 3,09,000 ක්‍රිප්නේ කාගෙන්ද ගත්තේ කියලා දාලා නැහැ. හරිද? ආ බැංකුවකින් නෙමෙයි, කියන්නේ මුල්‍ය ඇතන. එහෙම සඳහන් කරලා නැහැ මේකේ විශේෂිත කරලා. අනෙක් ණය මුදල රුපියල් 214,000ක් වෙනකන් අඩු වෙලා තියෙනවා. අර 186 එක හරිද 191 හැමම තියෙනවා. එතකොට බිරිඳ විසින් සෙලාන් බැංකුවෙන් රුපියල් මිලියන 23.5ක ණයක් ලබාගෙන තියෙනවා. ඒක ප්‍රකාශිත දිනයේ වෙනකොට රුපියල් මිලියන 5.5ක් දක්වා අඩු වෙලා තියෙනවා. 2024දී ඔහු විසින් ලබාගත් රුපියල් මිලියන 3.1ක ණයක් තියෙනවා. ඒක ඒ විදිහටම තියෙන කෙන අලුතෙන් ගත් එකක් එන්න ඇදෙනේ. දිනය යොදා නැති හා ලබාගත් ණය මුදල ප්‍රදර්ශනය නොවන ලෙස කළු කර ඇති ණය මුදලේ ඉතිරි වැති ප්‍රමාණය රුපියල් මිලියන 8.41ක් කියලා තමයි සඳහන් වෙන්නේ. ඊට පස්සේ මේ එම ලිපියේ දිනය වශයෙන් සඳහන් දිනයක් යොදා නොමැති රුපියල් මිලියන 2.2ක්, රුපියල් මිලියන 2.1ක් හා රුපියල් මිලියනක ණය මුදල් ඇති අතර ඒවා නොගෙවි එමගේම පවතී. සෑහෙන ණය වෙලා තිනවා. ඒවා කොහෙන්ද ගත්තේ, කවද්ද ගත්තේ, කවද්ද ගෙවන්න තියෙන්නේ මොකොත් සඳහනක් නැහැ කියලා තමයි කියලා තින්නේ. ඒවා එහෙම්මම තියෙනවා. ඒ වගේම 2014 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 2.8ක්, 2015 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 2.8ක්, 2016 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 2.1ක්, 2017 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 2.3ක්, 2018 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 3.15ක්, 2019 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 3.6ක්, 2020 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 2.7ක්, 2021 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 1.5ක්, 2023 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 4ක හා රුපියල් මිලියන 1ක සහ 2024 දී ලබාගෙන ඇති රුපියල් මිලියන 36.9ක් හා රුපියල් මිලියන 2ක ණය මුදලක් ඒ විදිහටම තියෙනවා. ගත් අරන් විතරයි නෑ, ගෙවල නෑ. ඒ කියන්නේ හරිනේ මල්ලි, සජිත් රට ගොඩ දාන්න ප්ලෑන් එකකිත් ඕක මේ විදිහට ණය ගන්නවා. කෙවෙන විදිහ කියන්නේ ණය සහ ආධාර එකතු කරගන්නවා සමුළු තියලා.
ඒක හරි එයා කියන එක හරි කියන්නේ එයාට ඕන කෙනෙක් මම දැක්ක ඊපරෙද්ද තායි සර්ෆේස් වෙලා තියෙන අර පරණ වීඩියෝ ක්ලිප් එකක් ඒ කියන්නේ එයාට ඕන කෙනෙක් ඉංග්‍රීසියෙන් කතා කරලා කන්වින්ස් කරගෙන ආදාන පරණත් නෑ මේ රැසිංහල ගිහිල්ලා කියන්නේ ඒක තමයි තාම මේ සම්පූර්ණ කැම්පේන් එකේ දැන් එනවා ඉන්ට්‍රෙස්ටිංව වත්කම් බැරකම් ප්‍රකාශ කරන මේක තමයි මගේ හිත ගියපු කාශ මං කියන්නේ කලින් අනුරගේ කියලා ඉන්නකෝ අනුරගේ කියලා ඉන්නම් ඒක කොටයි ඔච්චර කියන්න දෙයක් නෑ හරිද අනුර කුමාරගේ වත්කම් හා බැරකම් ප්‍රකාශය අනුව අනුර කුමාර දිසානායක සම්බන්ධයෙන් ගත් කළ ඔහුගේ පාර්ලිමේන්තු වැටුප රුපියල් 54,285යි මාසික දීමනාවල එකතුවත් එක්ක රුපියල් 2,2517,734ක වැටුපක් එයාට හිමි වෙනවා බිරිඳ රැකියාවක් කරන්නේ නැහැ බිරිඳට හා ඔහුට ලංකා බැංකුවේ කඩවත ශාඛාවේ ලංකා බැංකුවේ කඩවත නගර ශාඛාවේ හා ලංකා බැංකුවේ පාර්ලිමේන්තු ශාඛාවේ ගිණුම් තියෙනවා හතරන් ආභරණ වශයෙන් ගත්තාම පවුම් 1.5ක මාලයක් පවුමක වලලු දෙකක් පවුමක මුදු දෙකක් සහ පවුමක කරාම්පු ජෝඩු දෙකක් ඒගොල්ලොන්ට තියෙනවා ටොයෝටා හයිලක්ස් ඩබල් කැබ් රථයක් තියෙනවා දීපල ලෙස බිරිඳ විසින් මිලදීගෙන දැනට පදිංචි වෙලා ඉන්න ඉඩම තියෙනවා ඔහුට අත ඇති මුදල්ද නැති අතර අතේ සල්ලි නෑ ණයට ලබා ගැනීම හෝ ණයට ලබා දීමද සිදු කර නැත ව්‍යාපාරවලද ආයෝජන සිදු කර නැති අතර කොටස් හිමිකම්ද නැත එච්චරයි කොටම වත්කම් හා බැරකම් ප්‍රකාශය ප්‍රධාන අගයකින් දැන් යන් ලොකු එකට මේක තමයි මරු වේ හරිද මං කියන්නේ රටේ තරුණයෝ මේව අහන්න ඕන අහලා මේ වගේ හැදෙන්න ඕන මේ ඇවිල්ලා තරුණ දේශපාලඥයෙක් වෙන ජනාධිපති ධූර අපේක්ෂක නාමල් රාජපක්ෂගේ වත්කම් හා බැරකම් ප්‍රකාශය මාසික වැටුප රුපියල් 54,285යි පාර්ලිමේන්තුවේ දීමනාවල එකතුවත් එක්ක රුපියල් 104ක විතර පඩියක් එයාට හම්බෙනවා බිරිඳට රුපියල් 15,000ක් වියදම් ප්‍රතිපූර්ණය සහ සමාගම වශයෙන් දරන වියදම් කියලා තියෙනවා කියලා තමයි තියෙන්නේ මට ඒක පැහැදිලි නෑ මොකද්ද කියලා ඔහුගේ බිරිඳට හෝ දරුවන්ට ලංකා බැංකුවේ පෑන් ඒෂියා බැංකුවේ සෙලාන් බැංකුවේ හා මහජන බැංකුවේ ගිණුම් තියෙනවා ඔහු ලබා දී ඇති ණය මුදල් ප්‍රමාණය ඔහු ලබා දී ඇති කියන්නේ එයා දීලා තියෙනවා ලබා දී ඇති ණය මුදල් ප්‍රමාණය රුපියල් මිලියන 63ක් වන අතර උප්සි ඩේසි ඒ 2017 සහ 2019 දී රුපියල් මිලියන 20ක් රුපියල් මිලියන 3ක් වශයෙන් ලබා දීලා තියෙනවා පුද්ගල ණය ඊට පස්සේ රුපියල් මිලියන 19ක් 2019 දී හා 2020 දී ලබා දීලා තියෙනවා රුපියල් මිලියන 30ක අත්තිකාරම් මුදලක් සහ 2020-21 දී රුපියල් මිලියන 10ක පුද්ගල ණය විදිහට තමයි මේ ණය ටික දීලා තියෙන්නේ එතකොට ටෝටල් රුපියල් මිලියන 63ක් ණය විදිහට දීලා තියෙනවා නාමල් රාජපක්ෂ අර 54,000 පඩියෙන් එකතු කරගෙන සතෙන් සතේ ගත්තේ. ඔහුගේ බිරිඳට සමාගම් දෙකක කොටස් අයිති ඇති අතර ඒ ලින්ක් ඒෂියා හෝල්ඩින් පුද්ගලික සමාගමේ හා වෙයාහවුස් INT සමාගමේ ඔහු 2020 දී ගවර්ස් කෝපරේට් මේ ගවර්ස් කෝපරේට් එකයි මට මෙච්චර හුරු පුරුදු. අයි ඉතින් මේකට තමයි FCID කි. ඒක නේද? ඒක තමයි. ගවස් කෝපරේට් එක හරි හුරු පුරුදුයි නාමල් එක්ක. ගවස් කෝපරේට් සර්විසස් පුද්ගලික සමාගමේ ආයෝජනයේ ඔහු මේ නාමල් ගවස් කෝපරේට් පුද්ගලික සමාගමේ රුපියල් මිලියන 38ක් ආයෝජනය කරලා තියෙනවා. ලින්ක් ඒෂියා හෝල්ඩින් කියන සමාගමේ බිරිඳ ආයෝජනය කරලා තියෙනවා රුපියල් මිලියනයක්. ඔව් හරිද? ප්‍රකාශය කරන දිනයේදී වත්කම් හා බැරකම් ප්‍රකාශය කරන දිනයේදී නාමල්ගේ අතේ තිබිලා තියෙනවා රුපියල් මිලියන 31.2ක් කෑෂ්. ඕකේ. නාමල් රාජපක්ෂ සතුව රුපියල් මිලියන 8.5ක ස්වර්ණාභරණ හා රුපියල් මිලියන 14.2ක නොකැපූ මැණික්ගල් තියෙනවා. දේශීය අච්චිට දීපුක ලොකු පුතාට තමයි දීලා තියෙන්නේ. කපන්නේවත් නැතුව මැණික් ටික දාලා ගිහින් තියෙනවා. හරිනේ ඉතින්. දේශීය අච්චිට හම්බෙන්නේ එහෙමනේ. එහෙමනේ. ආ සාමාන්‍යයෙන් අච්චිල ලොකු පුතාට ටිකක් ළඟයිනේ නේ. ඒ හම්බෙච්ච ඒවා වෙන්න ඇති. එමෙන්ම ඔහුගේ බිරිඳට පරම්පරාවෙන් මව්පියන්ගෙන් දායාද ලෙස හා විවාහ තෑගි ලෙස ලැබී ඇති ස්වර්ණාභරණ මාල මුදු තැල්ල දියමන්ති හොරලෝසු හා මුදු වල ආසන්න වටිනාකම රුපියල් මිලියන 138යි බිරිඳට ඒගොල්ලොන්ගේ දෑවැද්ද විදිහට හම්බෙච්ච වෙන්නේදිනේ හරිද එතකොට නාමල් රාජපක්ෂට ඇති වාහන සංඛ්‍යාව දෙකක් වෙන අතර ඒ ඩේව් මෝටර රථය හා ටොයෝටා ලෑන්ඩ් ක්‍රූසර් ජීප් එකක් කියලා තමයි තියෙන්නේ හැබැයි ඔහුගේ බිරිඳට බෙන්ස් රථයක් ප්‍රාඩෝ ජීප් රථයක් හා ඩිෆෙන්ඩර් එකක් තියෙනවා බිරිඳට තියෙනවා හරිද? තව කලෙක්ෂන් එකක් තියෙනවා අපි තෑගි හම්බෙච්ච. තව කීවල ඉවරනේ. නාමල් රාජපක්ෂට මව්පියන්ගෙන් ලැබුණු මිරිහානේ ඉඩමක්. මහින්ද මාත්‍යයි සිරන්ති නෝනායි මේ වගේම පොඩි වැටුපෙන් එකතු කරලා ලොකු පුතාට අරන් දීපු මිරිහානේ ඉඩම එහෙම එකක් තියෙනවලු. සහ තිස්සමහරාමේ හා වීරකැටේ මිලදීගත් ඉඩම් දෙකක්.
ඒ නාමල් පඩියෙන් එකතු කරලා ගත්තේ. එයා අරන් තියෙන්නේ මිරිහාණෙන් තමා මේ අම්මල තාත්තල දීලා තියෙන්නේ. දේපල දෙකක් තියෙනවා. එතකොට ඔක්කොම දේපල තුනයි. ඔහුගේ බිරිඳගේ දේපල ඇයට විවාහයේ දෑවැද්ද ලෙස ලැබුණු බවත් එම දේපල වලින් 150ක හිමිකමක් ඇයට හිමි බවත් සඳහන් කරලා තියෙනවා. ඒ යටතේ LSR හෝටල් පුද්ගලික සමාගමට අයත් කාමර 50කින් යුත් මේගමුවේ කැටමරන් බීච් හෝටලය, කාමර 13කින් යුත් බෙන්තොට ද මරීනා හෝටලය, අක්කර 13ක මිශ්‍ර කෘෂිභෝග සහිත නිවාස කුටි කෘෂිභෝග සහිත ඉඩමක්, ඊට පස්සේ නිවාස කුටි ඒකක 26කින් යුත් රංගරි දඹුල්ල රිසෝට් කියන දේපල අයිත වෙනවා බිරිඳට දෑවැද්ද විදියට හම්බෙච්චේවා. ඊට අමතරව ලෙෂර් ස්පෝර්ට්ස් ඇන්ඩ් රික්‍රියේෂන් පුද්ගලික සමාගම යටතේ කාමර 30කින් යුත් මරීනා හෝටලේ සහ අක්කර 2කින් යුත් ඉඩමක්, පාසි කුඩාහි අක්කර 50කින් යුත් පාසි විලා හෝටලේ සහ අක්කර 4ක තව ඉඩමක් පාසි කුඩාවල තියෙනවලු. ඇක්වා ස්පෝටි රෂන් යටතේ ජල ක්‍රීඩා මධ්‍යස්ථාන 3ක් කළුතර බෙන්තොට හා පාසි කුඩාවල තියෙනවලු. ලංකා ස්පෝටි රෂන් යටතේ අක්කර 18ක මිශ්‍ර භෝග වගා සහිත ඒකක 18ක කුටි සහිත දේපලක් ඌව කුඩාවයේ තියෙනවලු. අක්කර 80ක ඉඩමක් කටුනායක තියෙනවලු. අක්කර පර්ජස් 24ක ඉඩමක් කළු බෝවිල පිහිටලා තියෙනවා. නාමල් රාජපක්ෂ හෙලිකොප් සමාගමේ එච්.එල්. හෙට්ටිය ආරච්චිගෙන් 2011 දී රුපියල් මිලියන 8ක් හා රුපියල් මිලියන 47.45ක් ණයට ගෙන ඇති අතර ප්‍රකාශිත දිනය වන විට එම ණය මුදලේ කිසිදු වෙනසක් සිදු වී නැත. 2021 දී ලංකා බැංකුවෙන් රුපියල් මිලියන 10ක ණය මුදලක් ලබාගෙන ඇති අතර ප්‍රකාශිත දිනය වන විට එය රුපියල් මිලියන 3.6 දක්වා ආසන්න වශයෙන් අඩු වෙලා තියෙනවා. බිරිඳට ගෙවීමට ඇති ක්‍රෙඩිට් කාඩ් පත් මුදල ආසන්න වශයෙන් රුපියල් මිලියන 8.5ක් වන අතර ඇය ලින්ක් ඒෂියා හෝල්ඩින් සමාගමෙන් ලබාගෙන ඇති ණය මුදල ආසන්න වශයෙන් රුපියල් මිලියන 12.6යි. ඔක තමයි නාමල්ගේ වාහන කතාව. වාහනත් මෙතන සඳහන් වෙලා නැහැ. මම දැකව තෑගි හම්බෙච්ච වාහන තියෙනවා කියලා. මන්ද අපි කමෙන්ට් සෙක්ෂන් එකේ කියෙම කියනවා. ඔන්න බැඳ ගන්නවා නම් නාමල් වගේ කොල්ලෙක් බැඳ ගන්න. අපිට නෑනේ අර මෙය වෙන නමක්. කෝ වෙනද? නෑ ඒ කියන්නේ මහන්සියෙන් හම්බ කරපුවනේ. එහෙම අනම්මන කියන්නේ. දැන් මේ දේපල හම්බ කරගන්න නාමල්ට මහින්ද මහත්තයා සිරන්තිනෝනයි කුඹුරු කොටලා පොල්වල පොල් ඇහිඳලා එහෙම හම්බ කරපු සල්ලිනේ මේ හම්බ කරේ. මේ කොටස් එහෙම හංගලා නේද එහෙම කරන්නේ. ඔව් දැන් ඕකේ ඕකේ. දැන් අර FCID එක අපෙන් ප්‍රශ්න අහුව විදිහට මේක අහුවනම් ඔව් මේක සෑහෙන මේ අනික මොනතරම් ලොකු බදු මුදලක් ගෙවෙන වැද්දනේ. ඔව් බදු තව මේ නෑ මං කියන්නේ මේ ට්‍රේල් එක පස්සේ ගියොත් මේ හැම කෙනෙක්ගේ මං කියන්නේ කාව හරි හොක් කරගන්න ඕන නම් මේ දීලා තියෙන ඒ වගේ ට්‍රේල් පස්සේ දුවන්න. මේක නැතිව හොයන්න පුළුවන්. මේකේ තියෙනවා ආවේ කොහෙන්ද හොයාගන්න පුළුවන්. මේකට ලින්ක් වෙලා ඉන්නයි. දැන් මිරිහාණෙන් ඉඩමක් දුන්න නම් මහින්ද රාජපක්ෂගෙන් අත්තෑගි කොහෙන්ද ඔයාලට මිරිහාණ ඉඩමක් ගන්න සල්ලි. ඒ වගේ හොක හොයාගෙන යන්න පුළුවන්. වෙන රස්සාවක් කරලා නැහැ. කවුරු පැමිණිලා දාන්න නැහනේ. ඒකයි වැඩි. මේ මරු එකක් තියෙනවා. මේකේ මං හිතන්නේ මේකේ ගැළවෙන්නෙම රණි. ඔව්. මොකද දන්නවද? දැන් ඔකේ නියන් සිග්නිෆිකන්ට්ලි රනිල්ගේ මේක අඩුයි නේද? අතේ තියෙන එකද? නෑ. අනුරව සම්පූර්ණයෙන්ම පැත්තකින් තියෙනවා. ඔව් අනුරව පැත්තකින් තියෙමු. තියෙමුකෝ. හරි. කවද රනිල්ගේ මේ අද වැටුප සහ එයාගේ ආදායම එහෙම අඩුයි නේ. අඩුයි. එතකොට යාගව වෙන කෑෂ් ෆ්ලෝ එකකුත් නෑනේ. ඔව්. එතකොට යාගේ කෑෂ් ෆ්ලෝ එක තමයි එකෝ ෂෙයාර් මාකට් එකේ නැත්තම් කියන්නේ යාර සල්ලි කියන්නේ මේක ලෝකේ පුරා වෙන එකක්. සාමාන්‍යයෙන් තමගේ වත්කම් ෂෙයාර්ස් විදියට තියෙනකොට හැමතිස්සෙම හැන හොඳ يعني අපි කියන්නේ මේ ද්‍රවශීලතාවයක් තියෙනවා. හ්ම්. රයිට්? හ්ම්. හැබැයි ලික්විඩිටි එකක්. ඔව් ලික්විඩිටි එකක් තියෙනවා. හැබැයි ඒක කෙලින්ම ඇසෙට් එකක් වෙන්නෙත් නැහැ. හ්ම්. රයිට්? මම කියන්නේ ස්ට්‍රැටජික් විදිහටම දේපල සහ සල්ලි තියන් ඉන්නේ රනිල්. ඉතාලම ස්ට්‍රැටජික් විදිහට මේ වෙලාවට රුපියල් 20000යි 20000යි අතේ තියෙන එක නෑ බෑ කියන්නත් බෑ. 20000න් අර වාහනේ තෙල් ගහගෙන දිරිගොතට ගිහිල්ලා ඉන්නවත් බෑ. ඉතින් ගොඩ වෙලාවට වෙන්නේ දැන් ඔය උසඟ ඔය මං හිතන්නේ ඔය ලාභාංශ කියන එක වගේ ඉතාලම කුඩයිනේ. ඒ ඒවා හැම කෙලිම ගිනුම් තියන්න පුළුවන් ඒවා. ලාභාංශයෙන්ම මං හිතන්නේ ඔය කියන විදිහට ලාභාංශ කොහෙවත් ගිනුම් තියලා නැත්නම් ඒක ඒකේම ආයෝජනය කරලා තමයි ඇත්තේ. ඔව්. ඉතින් මේ මං කියන්නේ ඉන්ට්‍රස්ටිංම විදිහට දේපල තියන් ඉන්නේ රනිල්. මම දැක්ක මේකට
කමෙන්ට් දාලා තියෙනවා ලිස්ට් එක බැලුව බැලුවම තඩේ වුණේ හරි දුප්පත් කියලා හිතෙනවා හිතෙනවා හැබැයි අර පෝට්ෆෝලියෝ එක බැලුවා අර පෝට්ෆෝලියෝ එක ඉතාල ලොකු එක ආන්දෝලනාත්මක අපරාධ විමර්ශක SSB ශානි දැන් SL බ්ලොග් වෙබ් අඩවිය මම දැක්ක මේකට කමෙන්ට් දාලා තියෙනවා සමහරු මේ මොනවාද මෙහෙම බැලුවාම නාමල්ට එන නාමල්ට මේසරි ඡන්ද දීලා රට බාර දෙන්න ඕන කියලා මොකද ආර්ථිකය කඩන් වැටුණොත් නෝනාගේ තියෙන මොකක් හරි දෙයක් විකුණලා අපේට දීලා හරි මේ මිනිස්සු ආර්ථිකය කඩන සජිත් ගන්නපස්ස සජිත් නයයි ලංකාවට වඩා ගෙවලත් නෑ ඒවා ඒ කියන්නේ රණිල්ලතේ 20000යි තියෙන එකෙන් ආර්ථිකය හදන්න මම දැක්ක එහෙම කමෙන්ට් දාලා මෙහෙමයි ඕගොල්ලෝ බෙගලොජි බලලා තියෙනවා බෙගලොජි බලලා තියෙනවා නම් ඕගොල්ලෝ තීරණය කරන්නේ ඇත්තටම මේ රටට ගැළපෙන නායකයා සජිත්. ඔව්. නේද? ඒ කියන්නේ මෙච්චර ණය වෙලා ඉද්දිත් තවත් ණයට ගන්න පුළුවන්. පුළුවන්. හරිද? එහෙම බලනකොට ඔය ණය වලින් ලංකාව දුවනවා කියන කද කොහෙවත් සජිත් ස්ටේජ් නැගල ගැළපෙන්නේ කිවන විදිය. සජිත් කියන්නේ ණය ගන්න විදිය. ගන්න පුළුවන් එදේ. ඉන්ටරෙස්ටිං. ඉතින් තව එකක් කියාගෙන යන්න ඕනේ මේ. මම කිව්වේ තිබං කරක. කජු කජු ප්‍රශ්නේ ඇත්තටම මේ මම දැක්ක මීම් එහෙමත් හදලා තියෙනවා අපේ මේ රේඩියෝ ගෲප් එකේ එහෙම මේ يعني what if කියන්නේ ඇත්තටම කජු සම්බන්ධ ප්‍රශ්න කියලා. මම ওই කජ්ජ හැමතිස්සෙම උස්ස ගන්න එකේ හේතුවත් කියාගෙන යන. ඒ කියන්නේ කජු සංස්ථාව කියලා කියන්නේ ලංකාවේ ඔය ගොඩක් අය හිතනවා අපි ඉන්නේ එක්ස්ට්‍රීම් එන්ඩ් එක කියලා නේද? හරිද? ඒ මම ඒකත් මේ උත්තර දෙන්න ඕන මේ පහුගිය ටිකේම අපි අල්ලන අපි අහන ප්‍රශ්නවල අල්ලන ලයින් එකේ තියෙන්නේ මේ මූලික හරය සම්බන්ධයෙන් ප්‍රශ්නයක්. මේ එහි තමයි රජයක් ව්‍යාපාර කරන්න ගියපුවාම වෙන එකේ ක්ලාසික් එක්සැම්පල් එකක් තමයි කජු සංස්ථාව කියලා කියන්නේ. කජුත් එක්ක මට ඉමෝෂනල් බොන්ඩ් එකකුත් නැතුවම නෙමෙයි තියෙනවා. හරිද? එහෙම තියෙනවා. කියන්නේ මම ඒ කජ්ජ සම්බන්ධයෙන් මට පොඩි ඉමෝෂනල් يعني කජු කජුත් එක්ක කජු වලට තියෙන ආසාව සම්බන්ධයෙන් වෙන කතාවකුත් තියෙනවා කියන නැතුවම නෙමෙයි. හැබැයි කජු සංස්ථාවේ තමයි මේක හොඳටම පේන තැන. ඔව්. يعني කජු කියලා කියන්නේ ජාතික ඉන්ට්‍රස්ට් එකක් තියෙන එකකුත් නෙවෙයිනේ. ඔව්. රයිට්. හැබැයි ඒ වගේ එකක් රජය කරන්න ගියාම තියෙන ඔය අපි RO එක සම්බන්ධයෙන් තියෙන ප්‍රශ්නේ return on asset. ඒ කියන්නේ අක්කර 2500ක් තියාගෙන අපිවත් කජු වත්තක් කරනවද? මේ වගේ මේ ওই වගේ මිලියන 14ක් විතර හොයන්න. ඒතර මම කියන්නේ කාට හරි කජු සංස්ථාවට උත්තරයක් තියෙනවා නම් කජු සංස්ථාව සම්බන්ධයෙන් උත්තරයක් තියෙනවා නම් ඒ උත්තරේ ගොඩාක් ආයතන වලට අදාළ කරගන්න පුළුවන්. right? ඒ උත්තරේම අනිත් ඒවාට අදාළ කරගන්න පුළුවන්. මම ওই කජු සංස්ථාව සම්බන්ධයෙන් නිතර නිතර ප්‍රශ්න අහන්නේ ඒකට එන උත්තරේ ගොඩාක් ලංකාවේ ආයතන වලට අදාළ කරගන්න පුළුවන් නිසා. ඉතින් ඒක එක දෙවැනි එක තමයි අපි ওই එක්ස්ට්‍රීම් අදහසක නෙවෙයි ඉන්නේ මේ මොනවාද ওই රජේ ව්‍යාපාර කිරීම සම්බන්ධයෙන්. හැබැයි රජේ ව්‍යාපාර කරනවා නම් ඒකට අදාළ කරන ක්‍රමවේදයවත් හදාගෙන ඉන්න. දැන් මම ওই අපි හැමතිස්සෙම කියන්නේ එහෙමනම් හා රජේ තීරණය කරනවා නම් එන රජේ ව්‍යාපාර කරනවා කියලා අපිට ඒකට අදාළ කරන ඒ කියන්නේ ඒක කොහොමද වෙන්නේ කියන එක transparency එක හදන්න. ඒ කියන්නේ උදාහරණයකට ලංකාවේ SOE කියලා කිව්වට state owned enterprises කියලා කිව්වට ඇත්තටම ඒක ඒ හැම ආයතනයක්ම individual පනත් වලින් බහුතරයක් ආයතන ගැසට් වෙනවා ඇමතිවරයාට. right? එතකොට ඇත්තට state එක අපිට IT කියලා කිව්වට ඇත්තටම පාලනය තියෙන්නේ එන ඇමතිවරයාට. ඉතින් අපි ඒ බහුතරයක් ආයතන නෙමෙයි බ්‍රූනෝ ලංකාවේ අමාත්‍ය මණ්ඩලයේ විෂයපතේ කඩනවා කියලා ඔය කරන්නේ. ඕකනේ ඔය ටික තමයි මේ ආයතන ටික ගැසට් කරන එක. දෙවෙනි ඉන්ට්‍රස්ට් එක තමයි මේ ආයතන ටික ඇමතිවරයාගේ සාක්කුවේ තියෙන තාක්කල් ඒක අපේ කකුල් දෙක යට තියෙන. කියන්නේ දේශපාලනේ අපේ ජීවිතේට ඍජුව බලපාන්න පටන් ගන්නවා. කියන්නේ හැමෝගෙම ජීවිතේට දේශපාලනේ ඉන්වෝල්ව වෙන ප්‍රධාන තැනක් තමයි කරප්ෂන්ස් වලට ප්‍රධාන තැනක් තමයි රජයේ පෝට් රජයේ ඇමතිවරු පෝට්ෆෝලියෝ එකක් රන් කරන්නේ. ඇත්තටම මේ ඇමතිවරු පත් වෙනකොට අපි හිතනවා නේද ගොඩක් ඇමතිවරු ඉල්ලන්නේ ලොකු ලොකු පොසිෂන් මේ يعني නමට ඇමතිකම නෙමෙයි. ඒගොල්ලෝ බලන්නේ ඒගොල්ලෝ ගැසට් වෙන ආයතන ටික මොනවද කියලා. ගැසට් වෙන ආයතන. සමහර ඇමතිවරු ඇවිල්ලා අඬනවා නේද ප්‍රෙස්තියේදී මට වැඩක් කරන්න බෑ කියලා. ඒ යාට නම තියෙනවා. ඇමතිකමේ නම තියෙනවා. ඉතින් ඔන්න ඔතන මේ මෙහෙමයි දේශපාලක්ෂය හැමෝම කැමති දැන් හැමෝම ඡන්දෙට මිලියන 200ක් වියදම් කරනවා තම පාර්ලිමේන්තුවට එන්නත්. එතකොට මේගොල්ලෝ ඒ මිලියන 200 වියදම් කරලා එන්නේ ඔන්න ඔය පෝට්ෆෝලියෝ ටික රන් කරන අදහසින් පොලිසි හදන අදහසින් කවුරුත් ඔච්චර වියදම් කරගෙන එන්නේ නැහැ. ඉතින් මම කියන්නේ දේශපාලනේ වෙනස් වෙන්න ඕන නම් සිස්ටම් චේන්ජ් වෙන්න ඕන නම්
දේශපාලඥයෝ ඒ කොටසට වැඩි බර තියන්න ඕනේ. රජය සමහර අවස්ථාවල ඒ කියන්නේ ඉන්වෝල්ව් වෙන්න ඕනේ අවස්ථාවල ඉන්වෝල්ව් වුණාට කමක් නැහැ. දැන් එහෙම අදහසකින් තමයි 60 ගණන්වල ඕක හදාගෙන ඉන්නේ. හැබැයි මේ වෙනකන් ඒක අතාරියේ නැහැ. මොකද අතාරින්නේ නැහැ එතන ඒ තරම් ලොකුවට ආසයි. කජ සංස්ථාවේ පනත හදලා තියෙන්නේ. කජ සංස්ථාව ලංකාවේ කෘෂි ව්‍යවසාය පනත කියලා එකකින් හදලා තියෙන රාජ්‍ය කෘෂි ව්‍යවසාය පනත වගේ නමක් තියෙන්නේ. 1972 කජ සංස්ථාව පිහිටවල තියෙන්නේ. ඒ පනත එහෙමමයි. ඕල්ට වෙලා නැහැ. අඩුම ඒ පනත ඉන්ටර්නෙට් එක හොයාගන්නවත් නැහැ බ්‍රෝ. සිරාට. පනතේ මේකක් හොයාගන්න නැහැ ડોකියුමන්ට් එක. නැහැනේ. එතකොට දැන් අනිත් එක කවුරු හරි රජවල් බිස්නස් කරනවා කියලා කියනවනම් අඩුම ගහනේ අහන්නේ ඒ පනත් ටිකට. ඒ කියන්නේ ඒ පනත් තමයි ඒගොල්ලෝ හදන්න නියමිතව තියෙන්නේ. ඒතර ඒගොල්ලෝ ඒ පනත් වලට මොකද කරන්නේ? ඇමතිවරයාට බලය යන එකට මොකද කරන්නේ? එහෙම නැත්නම් ඉතුරු ටික ඔක්කොම ඔබව මාව සුපුරුදු පරිදි අන්දන්න කරන කතාවක් කියලා විතරයි මට කියන්න තියෙන්නේ. මම ඒකයි කජ්ජෙලා ඉන්නේ. කජ්ජෙන් පෙන්න ගන්න පුළුවන්. එන අවුරුදු බර ගානකට කලින් තිබ්බ මොකක් හරි අවශ්‍යතාවයක් වෙනුවෙන් හදපු එකක්. තාම ඒ අවශ්‍යතාවය තියෙනවද නැද්ද දන්නේ නැතුව පවත්වාගෙන යනවා. ඔගොල්ලෝ බලන්න ඒ කජු සංස්ථාවට අරහෙට මෙහෙට තියෙන ඇසට් ප්‍රමාණය. ඔව්. අනිත් එක තනිත් පැත්තෙන් තමයි, ඒ කියන්නේ රජයක් ව්‍යාපාර කරන එක සුදුසුත් නැහැ. එනේ එහෙම ව්‍යාපාරයක් කරන්න මම මේ ෆන්ඩමෙන්ටල්ම, කියන්නේ අවශේෂ අවස්ථා තියෙන්න පුළුවන්. අපි හිතමු ජාතික ආරක්ෂාව කියලා. හා, ඒ ජාතික ආරක්ෂාව තමන්ගේ නැරටිව් එකට අනුව ජස්ටිෆයි කරන්න පුළුවන් නම් හා. රයිට්. හැබැයි තව අවස්ථා තියෙන්න පුළුවන් ඒකට ආයෝජන නැත්තම් හා. හැබැයි රජයේ සල්ලි තියෙනවා නම් අතිරික්ත. දැන් මේ කරලා තියෙන්නේ අපිට අනිත් දේවල් වලට, ඔය සෞඛ්‍යයට අධ්‍යාපනයට වියදම් කරන්න තියෙන සල්ලි ටික කාගේ හරි බිස්නස්, කියන්නේ කවුරු හරි කෙනෙක්ගේ බිස්නස් අදහසක් වෙනුවෙන් නිකාං ඔහෙදිය කරලා දානවා. සහ ඔය සමහර අයගෙන් අපි අහපුවාම අපිට හම්බෙච්ච උත්තරේ සමහර රාජ්‍ය ආයතන ඒගොල්ලොත් දන්නව වැඩක් නැහැ පවත්වාගෙන යන එක කියලා. ඇයි අයින් කරන්න බැරි? ඒ ඉන්න සේවකයොන්ට, සේවකයෝ පව්, ඒගොල්ලොන්ට රස්සා නැති වෙයි. ඒවට උත්තර හොයන්න තමයි දේශපාලකයෝ ඉන්නේ. ඉන්නේ. ඔව්. ඒවට උත්තර හොයන්න තමයි ඔයගොල්ලෝ ඉන්නේ. ඒකට පව් කියලා ඒ බර අපේ කරේ තියෙන එක සම්බන්ධයෙන් තමයි ඔය කජ්ජ ගැන ඔච්චර එල්ලෙන්නේ. ඉතින් කජ්ජට උත්තරයක් එනකන් කජ්ජ ප්‍රශ්න කරන එක තමයි මං හිතන්නේ අපිට හොඳම වැඩේ. මොකද නැත්තම් ඒ කියන්නේ නැත්තම් අපි තීරණය කරගන්න ඕනේ අපි මේකම තව කට්ටියකට ට්‍රයි කරන්න දීලා ආයේ ඒකෙත් ප්‍රතිඵල එනකන් අපි බලන් ඉන්නවා කියලා. මොකද හැමෝම මෙච්චර කල් කරේ මොකක් කරේ, ඒ කියන්නේ හැමෝම උදාහරණයක් විදිහට දෙන්නේ අහවල් කාලේ මේක ලාභ ලැබුවා. මෙන්න මෙයා යටතේ මේක ලාභ ලැබුවා අපිටත් පුළුවන්. අන්න හරි. කවුරුත් අපි ගියාට පස්සේ මොකද්ද වෙන්නේ කියන එක ගැන කතා කරන්නේ. ඒ කියන්නේ අපි මේක ලාභ ලබන්න අපිවම තියාගන්න. ඔව්. මේක හරියට අර දේශපාලඥයාගේ ජොබ් එක ඒක නෙමෙයි. ජාතික ආරක්ෂාවට මහින්ද රාජපක්ෂ ආදලා තියෙනවා. රට ආරක්ෂා වෙලා තියෙනවා නම් රාජපක්ෂලා වුණේ කියලා මතක් හදලා තිබ්බ. ඒකම තමයි මේක. මේ කරන්නේ. ඒ කියන්නේ පුද්ගලයා දැන් එන කට්ටියත් අලුතින් එන කට්ටියත් කියන්නේ සිස්ටම් එක කියලා තියෙන. හැබැයි ඒගොල්ලෝ ආයෙ කතා කරද්දිත් කියන්නේ නෑ පුද්ගලයා ට්‍රස්ට් කරන්නකො පුද්ගලයා සිස්ටම් එක හදලා දෙයි ඔයි කියලා තමයි. නමුත් මං කියන්නේ ඉතින් පුද්ගලයා ගියාට පස්සේ මොකද වෙන්නේ? කියන්නේ පුද්ගලයා ලාභ ලැබුවට පස්සේ. එහෙම නෙවෙයි පුද්ගලයාව නෙවෙයි සිස්ටම් එකක් හදන්න ට්‍රයි කරන්න. ඒ කියන්නේ දේශපාලඥයගේ වගකීම ඒකයි කියලා අපි හිතනවා. සිස්ටම් එක ඉස්ටැබ්ලිෂ් කරන්න. ඊට පස්සේ සමහර ලාවට දේශපාලනයේ මෙච්චර මිනිස්සු ඉන්වෝල් වෙන එකක් නැහැ. දේශපාලනය ගැන මිනිස්සු මෙච්චර කතා කරන එකක් නැහැ. සිස්ටම් එකක් හදලා සිස්ටම් එක රන් වෙනවා ඕගොල්ලෝ ඇවිල්ලා. ඒ එතකොට ඕක වමද දකුණද කියන එක එච්චර ලොකුට අදාළ නැහැ. මොකද ආණ්ඩුව කුඩයි. මේ ආණ්ඩුවක් හිතන් ඉන්න බොහෝ වෙලාවට ආණ්ඩුව වලට හිතන එකක් තියෙනවා. මිනිස්සුන්ට මොකවත් කරගන්න බෑ. මුන් අපි පාලනේ මිනිස්සු බබාලා මේ මිනිසුන් අපි තමයි පාලනය කරන්නේ. එහෙම එකක් නැහැ. එනේ එහෙම එකක් නැහැ. මිනිස්සු ඊට වඩා ආණ්ඩුවක් ඕනේ මේ අර හදලා තියෙන සිස්ටම් එක තව ෂාප් කරන්න. තාම කට්ටිය එන්නේ රාජ්‍ය පාලනයටනේ. අන්න හරි. රාජ්‍ය ਵਿਚාරවණ්ඩෙන්න. අන්න හරි. එහෙම නෙවෙයි රජවරු ඉස්සර එනවා වගේ. හරියටම හරි. නැතු මේ ඒගොල්ලන්ට ඕන වැඩේ කරන්න නෙමෙයි. ඇත්තටම තිබංග රාජ්‍ය පාලනයකට අවශ්‍ය නැහැ. ආණ්ඩු පාලනයක් ඕන. රාජ්‍ය පාලනය කරන්න සිස්ටම් එකක් තිබ්බම හරි. ඒක තමයි රාජ්‍ය කියලා කියන්නේ පොලිටිෂන්ස් ලා ඕන. මොකද ඒගොල්ලෝ ඒක ඇතුළේ කරන්නේ ප්‍රතිපත්ති හදන එක. අන්න එතකොට අපිට පුළුවන් මේ ආණ්ඩුව යටතේ ප්‍රතිපත්ති එහෙමයි කියලා තේරුම් ගන්න. මේන එකේ එහෙම නෙමෙයිනේ. මෙතන වැටේ, කියන්නේ රාජ්‍ය වැටෙන්නේ හැම වෙලෙම කරලා රාජ්‍ය පාලනය කරනවා ආණ්ඩු පාලනය කරන්නේ නැතුව. අනිත් එක බිල්ල මවනවා නේද? ලොකු බිල්ලේ. ඇත්තටම බිල්ල මවන්නේ පොලිටිෂියන්ලා ඒගොල්ලෝගේ එක සිකියෝ කරගන්න. මම මේ ටික කිව්වේ බහුවේ ටිකේ මාපු ඩයලොග් එකේ. ඇයි අපි එක්ස්ට්‍රීම් තැනකින්ද මේක අල්ලන්නේ කියලා නෑ. මම අපි අල්ලන්නේ ඉතාම සරල තැනකින්. අපි අල්ලන්නේ ඉතාම සරල තැනකින් මේ කතාව අල්ලගන්න. ඉතින් මේ ඕක නියන් අර චෝදනාවක් විදිහට
එල්ල වෙන හින්දා මම මේ ඒක කියන්න උත්සාහ කරේ. තව එකක් තියෙනවා, ඒ වගේම පහුගිය කතාවක එකක් කියාගෙන යන්න. ඔයාලට මතකද මේ කවුද වට්ටිෆ් එකට ආවා අපේ පෙරටුගාමි සමාජවාදී මොහන් බෝපගේද? නෑ, දුමින්ද නාගම. එතකොට ඇවිල්ලා අර ඩෙට් රිස්ට්‍රක්චරින් වලදී 80% හැයකට් ගැන කිව්වා. ඉරාක් ගැන නේද? ඔව්. ඉරාක් වල මම ඊට පස්සේ ඒක ෆැක්ට් චෙක් කරගත්තා. ඇත්තටම එහෙම ඩෙට් ටෝටල් ඩෙට් වලින් නෙමෙයි ඒක කියලා දෙනේ. ඒ පැරිස් ක්ලබ් එකෙන් ගිහිල්ලා තියෙන ඒ IMF ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ එක්වඩෝ වල ගිහිල්ලා තියෙන්නේ 41%. 80% කියන්නේ ෆේක් ආටිකල් ගොඩාක් තියෙනවා රිෆර් කර. මට කියාගන්න බෑ. මෙන්න මේකෙන් පුළුවන් ෆැක්ට් චෙක් කරගන්න මේ වගේ කාරණා තියෙන ඉන්ටර්නෙට් එකෙන් ඩේටා ටික ස්ක්‍රැප් කරලා ෆැක්ට් චෙක් කරගන්න පුළුවන්. Perplexity නේ. Perplexity. ඉතින් ෆැක්ට් චෙක් කරගන්න ගොඩාක් ඒ කියන්නේ අපිට අර half truth වලින් සමහර අදහස් හෝල්ඩ් කරන්න පුළුවන්. හරි, ඒකත් මට මතක් කරගෙන යන්න ඕන වුණා. මේ ඔගොල්ලෝ දැක්කදර අර අපේ මං හිතන්නේ පෙටාවල නේද ස්ටේෂන් එකේ අර ට්‍රේන් එකට නගින වීඩියෝ එකක් ෂෙයා වෙනවා. මිනිස්සු අර මේකෙන් ක්‍රොස් කළාද? ඔව්. අර ප්‍රජාතන්ත්‍රවාදී තියෙනවනේ අනේ. නේද? ප්‍රජාතන්ත්‍රවාද නෑ, ප්‍රජාතන්ත්‍රවාද නෙවෙයි. ප්‍රජාතන්ත්‍රවාදී. ආ, ප්‍රජාතන්ත්‍රවාදී. ප්‍රජාතන්ත්‍රවාදී. නෑ නෑ. ඒ ඒ කියන්නේ මයින්ද මාත්‍යනේ. ආ, ප්‍රජාතන්ත්‍රවාදී තියෙනවනම් එහෙම ලොකු අවුලක් නෑ. අවුලක් වෙන්නේ නෑ. මේ පොඩි නිවුස් එකක් තියෙනවා. මේකට ඇත්තටම නියුත් කවුරුත් මුත් ඇඩි කතා කරලා තිබෙන්නේ නැහැ. ඔයාලට මතකද රුක්මන් සේනානායකව අහලා තියෙනවා. DS ගේ මොනපුරා UNP ගේ උරුමය කරේ තියාගෙන අපේ කෙනෙක්. එයා අභාප්‍රාප්ත වෙලා තිබුණා. දැන් දවස් කීපයකට කලින් අවුරුදු 76 දී තමයි අභාප්‍රාප්ත වෙලා තියෙන්නේ. පාර්ලිමේන්තුවට 1973 දී ඇවිල්ලා තිනවා. මේ ඇවිල්ලා රනිල් එක්ක නියෝජන ඒ කියන්නේ නායකකමට ෆයිට් කරලා දේශපාලනයෙන් විසීම වෙලා ගියපෝ. එක්කෙනෙක් මෙයාත් මෙයා සෑහෙන අරගලයක් කරා රනිල් වික්‍රමසිංහගේ නායකත්වයේ ගණ්ඩ අන්තිමට දේශපාලනයෙන්ම අයින් වෙලා යන්න සිද්ධ වෙච්ච චරිතයක්. මෙයා තමයි අර ෆොටෝ එකක් ෂෙයා වෙනවා DS එන නායක බබෙක්ක වඩාගෙන ඉන්න එකක් දැකලා තියෙනවා. ආ, දැකලා තියෙන සමහර විට චූටි බබෙක්ක වඩාගෙන ඉන්නවා. ඒක ගොඩක් අය මේ මිස් අන්ඩර්ස්ටෑන්ඩ් කරගෙන තිබුණා. ඒ ඉන්න රනිල් වික්‍රමසිංහ කියලා. ඒ ෆොටෝ එකේ ඉන්න රනිල් වික්‍රමසිංහ නෙමෙයි, ඒ DS එන නායක වඩාගෙන හිටපු බබා තමයි රුක්මන් සේනානායක. ඇත්තට මේ ඉතින් ඔන්න යා බොහොම ප්‍රාප්ත වෙලා තියෙනවා. ඒ වුණාට තිවංක ඔයාලා මේ කරන වැඩේ වැරදි. මොකද්ද? يعني ඕගොල්ලෝ මේ විදිහට මේ දේශපාලඥ දිහා බලන එක වැරදි. يعني දේශපාලඥන්ගේ අරමුණ ජයග්‍රහණය කරන එකනේ. කොහෙන් හෝ. හරිද? ඒතර ඔව් ඒකනේ අපි කිව්වේ මරලා හරි ගන්න ඕනේ කියලා ඒ කාලේ. ඔව්. එම් කිව්වනේ එතකොට දැන් ඔයාලා හිනා වෙනව නේද? ඒ කියන්නේ ඒ කොහොමද රනිල්ට අතයිස්සුවේ? හරිද? වදන්නවද ඒක කොච්චර අමාරු වැඩක්ද කියලා? වදන්නවද? ඒ කියන්නේ රනිල්ට විරුද්ධව ඉඳලා රනිල්ට අත උස්සනවා කියන එක කොච්චර අමාරුද කියලා. රනිල්ව ජනාධිපති කරන්නනේ. ඒ කියන්නේ ජීවිතේට කරන්න හැම මහින්ද කිව්වේ නැත්තම්. කවුද? මහින්දානන්ද. ඒ කියන්නේ එයාගේ ඒ ඒ වේදනාව වචන වලට කන්වර්ට් කරලා තිබ්බා පෙන්නන්න. බලමු බලමු. එනේ රනිල්ට අත ඉස්සුව කොච්චර අමාරුයිද කියලා. ඒ කියන්නේ හිරි වැටිලා තිබිලා තියෙනවා. ඔස ගන්න බැරුව. ඔව්. ඒ අපි දැක්කා. මම හිතුවේ නෑ මෙහෙම මේ මෙච්චර අමාරුවෙන් මේක කරන්න ඇති කියලා. මම අපේක්ෂකයක් ඉන්නවා කියලා අපි දැනුනේ නෑ. ඊට හේතුව මීට කලින් 2019 ජනාධිපතිවරණය දිනලා අපිට ජනතාවට දුන්න පොරොන්දු අපට ඉෂ්ට කරගන්න බැරුණා. ඒ ආර්ථික අර්බුදයට මුහුණ දෙන්න අපට බැරි වුණා. ඒ නිසා මේ රටේ මිනිස්සු අපිට විරුද්ධව පෙළ ගැහුණා. මහත්තයා කිව්වේ මේ ලාව අපි අඩියක් පස්සට තියලා. අපි අඩියක් පස්සට තියලා මේ මැතිවරණේ අපි දිනන්න පුළුවන් අපේක්ෂකයන් තෝරගෙන අපි එතුමාට සහයෝගය දෙමුයි කියලා. මිත්‍රවරුනි, රනිල් වික්‍රමසිංහ මහත්තයාව තෝරගත්තේ අපි නෙවෙයි. රනිල් වික්‍රමසිංහ මහත්තයා ජනාධිපති කරේ අපි නෙවෙයි. රනිල් වික්‍රමසිංහ මහත්තයා මෙතෙන්ද රංගිය අපි නෙවෙයි. අනිල් වික්‍රමසිංහ මෙතන ගෙනියන්න කියලා අපට ඡන්ද දෙන්න කියලා කිව්වේ අපේ ආදරණීය නායකයා මහින්ද රාජපක්ෂ. ආදරණීය නායක. අර හැමදාම රනිල් කී කියන්නේ? ආ. ඔයාලට දුන්නනේ chance එක ගන්න එපා කියලා. ආ. මේ කියන්නේ එහෙම නැහැ කියලා මහින්දල තෝරගත්තගේ. අර ඒතකොට රනිල් ස්ටේජ් එක කියන එක බොරුද? මේ අනිත්‍ය පැනලා ගියා මම අනුරට කිව්වා, සජිත්ට කිව්වා, කවුරුත් ගත්තේ නැහැ. බොරුනේ, මහින්ද තෝරගෙන මේගොල්ලන්ට කියලා තියෙන්නේ. ඔයාලා අත උස්සන්නේ කියලා. සර් රනිල්ද ද චෝසන් වන් නේද ඉඳලා දෙන්නේ? රනිල්ද චෝසන් වන් නේද?
තෝරගත්ත නැත්තා. එතුමා තමයි මේ පාර්ලිමේන්තුවේ රනිල් වික්‍රමසිංහ මහත්තයාට ඡන්දය දීලා එතුමා ජනාධිපති කරොත් එතුමාට පිටරයි මේ ප්‍රශ්නේ විසඳන්න පුළුවන් කියලා අපිට උපදෙස් දුන්නේ. එතුමාගේ උපදෙස් අනුව තමයි අපි රනිල් වික්‍රමසිංහ මහත්තයාට දා පාර්ලිමේන්තුවේ ඡන්දය දුන්නේ. එතුමාට පළවෙනි ඡන්දය දෙනකොට මම අතීස්සේ චුට්ටක් අමාරුයි. පොඩ ටික ටික තමයි මම අතීස්සේ. මෙහෙම මෙහෙම නේ. මලපිකල තියෙන හැමිට. ඒතකොට කවුරු හරි එහා පැත්තේ හිටපු එකනම මෙහෙම කරලා ඔස්සලා දුන්නා දැන්නේ අර කපාර පාටලි රනිල් ගියත ඔස්සලා දුන්නේ. සිරහට 2018 නේ මට. ආ ඔව්. 52 වෙලාවේ. ඉතින් මේ එහෙම ලොකු ප්‍රශ්නයක් තියෙනවා. මේ ඇතර මේ මම මේ මේ දවස් ටිකේම තියෙන පොලිටිකල් ඒවා ටික ඒවෝ මේවා ටික බැලුවට පස්සේ මේ මට හිතුණු එක. ඒ කියන්නේ මේ ඇත්තටම NPP කැම්පේන් එක ගන්න මේගොල්ලෝ. මේගොල්ලෝ. දැන් NPP වල ඉන්න හතුර අපි මුලින්ම ඔයාලට මතකද කිව්වා ඒ කියන්නේ මේ ඉලෙක්ෂන් පීරියඩ් එක එන්න කලින් NPP එක පොදු හතුර කරගෙන ඔක්කොම NPP එකට ගහවි කියලා. පොහොට්ටුවයි සජබෙයි ඔක්කොම අල්ල මේකතු වෙලා. ඔව්. රයිට්? දැන් හැබැයි NPP එකට ඇත්ත කැම්පේන් එක කරලා දෙන NPP එකට තියෙන්නේ සීරු මාරුවට කටවහගෙන ඉන්නේ. ඔව් හිමීට කටවහගෙන හිමීට පාරේ යන්න විතරයි තියෙන්නේ මේගොල්ලෝ. අනුරෝ විතරක් කතා කරගෙන යනවා නම් ඇති. අනිත් අයට ඉන්න කියලා දෙන්නේ දෙන්නේ. ඒ ඒ ගන්නට කරා නම් ඇති මොකද දන්නවද? මේගොල්ලෝ ඉතුරු ටික කරලා දෙනවා. දැන් මේගොල්ලෝ එකතු වෙලා මහින්දට ওই ගහලා දාන්නේ නාමල්ටනේ. ඔව්. හරිද? නාමල්ට ගහලා දානවා. ඔව්. සජිත්ටත් ගහලා දානවා. මම නෑ රනිල් පාර්ශවෙන් රනිල් මේ සජිත්ට ඇරලා දානවා. ඒ කියන්නේ සජිත් ගාව ඉන්නුන් එක එක ගලවලා එතන. ගලවලා ඒ ඒ කට්ටියව දාලා සජිත්ට ගහනවා. සජිත්ට ගස්සනවා. ඒකත් හරි. එතකොට සජිත් පාර්ශවේ ඒකට රියැක් කරන්න රනිල්ට ගහනවා. රනිල්ට ගහනවා. හරිද? නාමල් උඩ දාගෙන මේගොල්ලොන්ට ගහනවා. මේගොල්ලොන්ට ගහනවා. හරිද? ඔක නිය මැප් කරලා බලන්නකෝ. ඒකට ඕනේ අපිට කවුද විකුම්බ? විකුම්බ ඕනේ නෑ මේ වෙලාවේ කවුද කාටද ගහන්නේ කියලා වහගත්තා නම් ඒ කියන්නේ සම්පූර්ණ මේ වලියට පිටින් අර මේ වලියට පිටින් මෙහිම මේ වලිය වංගුව දාගෙන යන්න පුළුවන්. NPP එකට දෙන්න අර මීම් මැත් තියෙන පිටිපස්සේ ගේ ගිනි ගන්නකොට ළමයි කියලා ඒ වගේ ඉන්න තියෙන්නේ මූණ දාගෙන. මේ වලියේ කොහෙටවත් සම්බන්ධ වෙන්නේ නැතුව සද්ද නැතුව යන පාරක යන්න තියෙන්නේ. මේ ඇත්තට NPP එක දිනන කැම්පේන් එක තමයි මේ මේගොල්ලෝ කරමින් ඉන්නේ. අපි කිව්වා කියලා එක වෙනස් වෙන්නේ නැහැ. ඔය උඩම ලේකේ කියන්නේ ජනාධිපතිවරණයකට තරඟ කරන අපේක්ෂකයින් වගේම ඊට පහළ ලේකේ ඉන්න මහනුවර දේශපාලනේ අතුගාලා දාන්න ඕන පිරිසක් ඉන්නවා නම් ඒ තමයි ඔය රත්වත්තේල අමුණුගමල රඹුක්වැල්ලල අලුත්ගම ගේල. ඒ කියන්නේ මෙයා කියනමනේ මහනුවර මේ කවුද කියන්නේ? මහින්දානන්ද කියනමනේ එක වෙලාවක. මහනුවර රත්වත්තේල අමුණුගම ගේල. ඇත්තට මොනා වේදේ කට්ටියට. ඊට පස්සේ රඹුක්වැල්ලල තව කෙනෙක්ිනමනේ කවුරු හරි. රාජපක්ෂ නෙවෙයි තව කෙනෙක් ඉන්නවා. එයාලා නැතුව මහනුවර කවුරු දේශපාලනය කරන්නද කියලා අහනවානේ. ආ නෑ නෑ. ඒ අර මේ මුලින්ම රනිල් වික්‍රමසිංහට සහයෝගය දෙනවා කියලා කියනකොට පක්ෂෙන් විරෝධය එද්දී අමුණුගමල නැතුව රඹුක්කැල්ලල නැතුව ජයරත්නම කියලා නැතුව ජයරත්නල නැතුව රත්තත්තල නැතුව නෝර දේශපාලනය කරන්න බලාගමු කියලා කියනවානේ. නෝර දේශපාලනය කරන හැටි අපි බලාගමු කියලා. චන්දිරික අපි නැත්තම් මෙහෙ දේශපාලනය කරන්න දෙන්නේ නැහැ වගේ එකක් නේ දුන්නේ. බලමු ඉතින් ඒක ගැලවිලා යනවත් එක මේ මහනුවරින් ඔය සාප ටිකත් මේකේ මරු එකක් කියලා. හැබැයි මේ ඒගොල්ලෝ ඒ කියන්නේ එහෙම ගැලවෙන්නෙත් නැහැ. යටට ලේයර් තුනක් විතර ඔය හැමයිම ඉලලා තියෙන්නේ. මොනවා වෙයිද ඔයාලට? මේගොල්ලෝ නැති වුණොත්ද? නැ මේගොල්ලෝ නැති වෙයිද මොකද වෙන්නේ? මේගොල්ලෝ නැති වෙන්නත් ඉඩ කඩක් තියෙනවා. ලොකු රැල්ලක් කරපැත්තට ගියොත් මේ මිනිස්සුත් ඉතින් අල්ලා දෙන්නේ. හැබැයි මහනුවර ඡන්ද ටිකක් බ්ලොක්ස් ඉදිරියේ තියෙන තත්ත්වයක් තියෙනවා. සම්පූර්ණයෙන්ම අතු ගෑවෙන එකක් නෑ. තියෙනවනේ. සම්පූර්ණයෙන්ම අතු ගෑවෙන එකක් නෑ. මං හිතනවා මහින්දානන්ද නාවල පිටි එහෙම සෑහෙන මේකක් තියෙයි කියලා. හ්ම්. ඒ කියන්නේ ඒව අල්ලගෙන ඉන්නේ මේ විදිහට. ඒක තමයි ඒ ඩිමාන්ඩ් කරන්නේ. අපි නැතුව මේ දේශපාලනය කරන හැටි බලමුකෝ වගේ. ඔව් නාවල පිටි තමයි නුමත් විකුණන්නේ. එතකොට අමුණුගමලටත් තියෙනවා මේ අමුණුගම මේ පාර අමුණුගමගේ ඡන්ද ටික. නෑ නෑ ඒක එහෙලියගෙනේ. ආ අමුක්කල්ලගේ. අමුක්කල්ලගේ යාන්ත්‍රණය දැන් මේගොල්ලෝ අරන් ඉවරයි. එහෙමද? ඒ ඡන්ද ටික මේගොල්ලන්ට වැටෙන්නේ. ඒක ගාන්න ග්‍රැබ් කරගත්තා. හැබැයි මම දැක්කා මේ BBC එකත් ඒ ආටිකල් එක ගහලා තියෙනවා. ඒ කියන්නේ
මේ රනිල් සම්බන්ධයෙන් කවුරු හරි දැන් කියනවා නම් රනිල් වික්‍රමසිංහට මේ පාර බලය ලබා ගන්න පුළුවන් කියලා රනිල් කොච්චර ඩෙස්පරේට්ද කියලා කියනවා නම් රනිල් වටේ ඉන්න සියලුම දෙනා ජනතාව විසින් ප්‍රතික්ෂේප කරපු පිරිස. ඒ කියන්නේ අලුත් බලවේගයක්, අලුත් එනර්ජි එකක්, අලුතින් කියන්න කතාවක්, අලුතින් දෙන්න පොරොන්දුවක්, අලුතින් මවල දෙන්න මොකක් හරි දෙයක්, අලුතින් විෂන් එකක් දෙන්න කියලා මිනිස්සු જાතියක් නැහැ. එක එක බල්ක්වල මේ මිනිස්සු රිජෙක්ට් කරපු ෆේල් වුණු එකම බොරු කතාව හැමදාම කියපු ටිකක් එයා එක තැනකට අරගෙන ඉන්නවා මිසක් එහෙම අර මේ මන්දක රනිල් කියලා තියෙනවා මම මේ මිනිස්සු වෙනුවෙන් තමයි මේ දුක් විඳගෙන මේ දේශපාලනය කරන්නේ කියලා. හරිද? ඉතින් මේ මන්දක BBC එකත් ඒ ආටිකල් එක ගහලා තියෙනවා. ඒ කියන්නේ රනිල් කොච්චර ෆේල්ද, රනිල් එහෙම කියන මිනිස්සෙක් නෙවෙයි. මොකද රනිල්ගෙන් රනිල්ට මිනිස්සු දැනනවද කියලා ඇහුවාම මට එහෙම මිනිස්සු දැනෙන්නේ නැහැ කියලා කියපු මනුස්සයෙක්නේ. ඉතින් එහෙම මනුස්සයෙක් කොච්චර ඩෙස්පරේට් තැනකට වැටලා ඉන්නවද කියලා මේ කැම්පේන් එක ඇතුලේ. මෙහෙම හිතෙන්නේ නැද්ද? ඒ කියන්නේ මේ වෙලාවේ දැන් ඔය අපි කලින් කියපු එකම, ඒ කියන්නේ ආපහු නිකන් කිව්වොත් එහෙම පොහොට්ටුවේ නාමල්ලා ගහනවා කාටද? ඉතින් මේ නාමල්ලා ගහනවා රත්තරන්ලට. හරිද? රත්තරන්ලා ගහනවා මේ කුට්ටිලට. හරිද? එතකොට ජෝන්ස්ටන්, ඔව්, එතකොට ඔහොමම ඔය කන්ෆ්ලික්ට් එක සම්පූර්ණ ඔය කන්ෆ්ලික්ට් එක ඇතුලේ රනිල් ඇත්තටම ආණ්ඩුව අතෑරලා, හරිද, කියන්නේ මේගොල්ලොන්ගේ කරපිටින් ඔව් මේගොල්ලොගේ කරපිටින් දෙක සිකියෝ කරගෙන සජබ ඉවර කරන අදහසේ විතරක් ඉන්නවා කියලා හිතෙන්නේ නැද්ද? එහෙම වෙන්න පුළුවන්. ඔව් මට පේන්නේ මේක. මට හිතෙන්නේ මට හිතන එක රනිල් උපරිම උත්සාහ කරනවා සජබේ චන්දර එක කඩ. මොකද සජබේ පැරදුනෝ, සජබේ පරාජයත් එක්ක සජබේ ඉවරයි. සමගි ජන බලවේගය කියන පක්ෂය ඇත්තටම තියෙන්නේ සජිත් ප්‍රේමදාස උත්තර කැරකෙනකන් විතරයි. හරිද? සජිත් ප්‍රේමදාස ඉදිරියෙන් එහාට ආයේ මං හිතන්නේ නැහැ දේශපාලන කරන්න ඉතුරු වෙන්නේ. මේ වෙලාවේ උතන ඉන්න ඉදිරිපෙළ කිසිම කෙනෙක් ආපහු සජිත් එක්ක ඉතුරු වෙන්නේ නැහැ. ඉතුරු වෙන්නේ නැහැ. يعني මේක අර බන්දේසිය තියලා දුන්නා වගේ chance එකක් නේ තිබ්බේ. ඒක කැපිටලයිස් කරේ නැහැ කියලා තමයි ඒගොල්ලන්ට පේන්නේ. ඔව්. එතකොට ඒගොල්ලෝ මේ බොහෝ විට ආපහු එතන අතහැරලා සුපුරුදු මහගෙදරට ඒ දේශපාලනය කරන්න. ඒගොල්ලොන්ට හුරු තැන, ඒගොල්ලොන්ගේ මිනිස්සු ඉන්නේ එතන. ඇත්තටම සජබේ කියලා ඔය ඉන්නේ හිටපු අලිටිකනේ. අමුතුවෙන් චන්ද කොහෙන්වත් ඇවිල්ලා නැහැ. ඒ කියන්නේ මේ මට මං ආස මේක තමයි රනිල් මෙයාලේ කරෙන් ගිහිල්ලා මේ කට්ටියට ඇරලා දාන්නේ. මේ කට්ටියගේ කරෙන් ගිහිල්ලා මේ UNP එක හදාගන්න වැඩක ඉන්නවා වෙන්නත් පුළුවන්. කවදා හරි දවසක UNP එකට බලයක් ගන්න ඔව්නේ ආපහු එහෙම වැඩක ඉන්නවා වෙන්න පුළුවන්. මොකද ගියපු අයව ගෙනල්ලා දැන් තැන් තැන් වල පොසිෂන් කරගෙන යනවා. PR එක යම් තරමකට UNP එක පැත්තට හදනවා තේ පේන්න තියෙනවා. සාගලව හදනවා එහෙන් ඊගාව ලීඩර්ෂිප් එකට. මං කියන්නේ මේ සියල්ල සාගල. සාගල වෙන්න සාගල මේ වෙලාවේ හංගලත් නේ තියෙන්නේ. සාගල කැම්පේන් එක ඇතුළේ හැංගිලා ඉන්නේ. ඒක තමයි සාගලට ස්ටේජ් එකට නගින්නේ මම දැක්කේ නැහැ ස්ටේජ් එකට. සාගලට එක්සත් ජාතික පක්ෂය හදලා දෙන වැඩේ වෙන්න පුළුවන් සමහර විට ජනාධිපතිවරණයේ අස්ස යන්නේ. මං කියන්නේ ඒක තමයි. ඊගාව ඒ වැඩේ මේගොල්ලෝ ගහන්න කරලා දෙනවා. මේගොල්ලෝ කරලා දෙනවා. ඔකේනේ ඔපොසිෂන් එක කියන්නේ ලයිම්ලයිට් එක හදනට ග්‍රවුන්ඩ් එකේ සාගලව පොසිෂන් කරන එකක් වගේ නෙමෙයිද තියෙන්නේ නිකන් ඔක්කොම වෙනවා ඔක්කොම වෙනවා වැඩ ගොඩක් වෙනවා වැඩ ගොඩක් ඇතුලේ. හරිද? සමහර විට මෙතනින් කීප දෙනෙකුත් එහෙම කරන්නේ එහෙම එහෙම ඕගොල්ලෝ හිතලා නැත්තම් එහෙම හිතන්න ඔව් එහෙමවත් කරගන්න නේද? ඔව් ඒ තුන වෙනවට වඩා දෙක වෙලා පක්ෂ ගොඩ දාගන්න එක හොඳයි නේ. ඔව් දෙක කියන්නේ මේ වෙලාවේ දෙක වෙන කට්ටියට පක්ෂ කියන්නේ මේ හැදෙන එක සිකියෝ. ඔව් يعني අතර මේ වෙලාව එක එක ඕ එක එකත් එක්ක තියෙන ෆයිට් එක වැඩක් නෑ. PP එක දිනනවා මේ වේව් එක. ඒගොල්ලොන්ට මේ වේව් එක කඩන්න කල් මදි. දැන් බෑ. ආ කැම්පේන් තව සෑහෙන කලින් පටන් ගන්න තිබුණා. මොනවත් කරන්න බෑ. අමාරුයි. මේ I think මේ අද යන්නේ ෆොන්සේ මේ ෆොන්සේ ගැන මේ නිවුස් එකක් තියෙනවා. මේ ලංකා සීනෝස් උණුසුම් පොතක් දීලා වාර්තා කරලා තින්නේ ෆොන්සේගාගේ රැස්වීමකට කිහිප දෙනෙක් එයි. පහට වැඩියෙන් ඇවිල්ලා ඒක තමයි නිවුස් එක. පහකට වැඩියෙන් ඇවිල්ලා එතනින් එහාට මේ මොකුත් මම කියන්නේ නැහැ. ඒක තමයි නිවුස් එක. ෆොන්සේකාගේ රැස්වීමකට කිහිප දෙනෙක් එයි. ඇත්තටම ඇවිල්ලා නාවල පිටියේ තිබ්බ රැස්වීමට කිහිප දෙනෙක් මිනිස්සු ටිකක් ඇවිල්ලා පුටු පිරෙන්න ඉන්නවා ටිකක්. මේ يعني පුටු 20ක් 30ක් දානවනේ. ඒ ටික පිරෙන්න ඉන්නවා. ඒකත් එක තව නිවුස් එකක් ගන්නම්. මේ දැන් මේ දවස්වල ඇත්තටම මැතිවරණ ප්‍රචාරණ මේ මැතිවරණ මේ නීති උල්ලංඝනය කිරීම සෑහෙන වාර්තා වෙනවා. ඒ අතරේ මේක ඩේලි මිරර් එක වාර්තා කරන්නේ පහුගිය දවසක ජනාධිපති අපේක්ෂකයන් දෙන්නෙකුගේ දේශපාලන ප්‍රචාරක රැලි වලට සහභාගී වුණු උඩරට ප්‍රදේශයේ වතුකම්කරුවන් විශාල පිරිසකට රා බෝතල් බෙදා දීලා තියෙනවා. මේක ස්වාධීන රා දීලා තියෙන ස්වාධීන මැතිවරණ නිරීක්ෂකයන් තමයි මේක
ප්‍රකාශ කරලා තියෙන්නේ. ඒකෙදී ප්‍රචාරක රැලිවලදී එයාලා කියලා තියෙන්නේ තමන්ගේ සේවකෙන්ට නොමිලේම රා බෝතල් ලබා දෙනවා කියලා. මේ බලධාරීන්ගෙන් සහ වතුකරේ හාම්පුතුන්ගෙන් පැමිණිලි රාශියක් ලැබිලා තියෙනවායි කියලා. ඊට පස්සේ මේක මංජුල ගජනායක තමයි සඳහන් කරලා තියෙන්නේ. හැබැයි මෙතන වැඩේ වෙලා තියෙන්නේ තව දුරටත්, ඒ කියන්නේ මේ විදිහට බෙදා හරින මේ රා මේව કૃතිම රා. ඉතින් මේ තත්ත්වය සම්බන්ධයෙන් ඇත්තම විශේෂයෙන්ම මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් ඇතුළු සියලු දෙනාම නීති ක්‍රියාත්මක කරනවා. මේකට අනිවාර්යයෙන්ම බලධාරීන් මැදිහත් වෙනවා කියලා කියනවා. එකක් තමයි මැතිවරණ ප්‍රචාරක රැලියක් අතතුර මත්පැන් බෙදා හැරීම මැතිවරණ නීති බරපතල ලෙස උල්ලංඝනය කරන එකක්. ඒ කියන්නේ ඒකෙදි දුම්කොළ සහ මදිසාර පිළිබඳ ජාතික අධිකාරී පනත උල්ලංඝනය කිරීමක් සිද්ධ කරන්නේ. ඊට අමතරව මේගොල්ලෝ මේ ලබා දීලා තියෙන કૃතිම රා වලින් එතනින් එහාට මේගොල්ලොන්ට අසනීප තත්ත්ව ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ මේක සෞඛ්‍ය ගැටලුවක් වයි. ඉතින් එහාට මැතිවරණ නීති උල්ලංඝනය කිරීම කොමිස මතේ. ඊට පස්සේ එතනින් එහාට මේක සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ අතේ තියෙන. ඉතින් මේ දැන් මේ දෙගොල්ලම මේ සියලු දෙනාට මේ රෙහිව මේ සැරේ දැඩිව ක්‍රියාමාර්ග ගන්නවා කියලා තමයි සඳහන් කරන්නේ. ඊයේ පෙරේද තවත් පාටියක් තිබිලානේ. පැනලානේ. නයි නයි පාටියකට පැනලා තියෙනවා. කවුද? ආ ඒර රැස්වීමකට මේ ගාල්ල කට්ටද කොහෙද? කොහේ හරි මන්දා. ඩවුන් ඩවුන් සවුත් පැත්තනේ. කොහෙද මන්දා? කෑම බීම ඔක්කොම විද්දත් හමුවක් කියලා අරන් තියෙන. ඒකේ කෑමත් එක්ක සීල් කරලා කියලා තිබ්බේ. අන්න හරි. නයි පාටියට. නයි පාටියට. ඒගොල්ලෝ අහවලු වෙන තැනකට ගෙනියන්න කෑම ටික දෙන්න බැයිද කියලා. බෑ කියලා. එහෙම බෑ. මෙතන කන්න දෙන්න බෑ කියලා නෙමෙයි කියන්නේ. කොහෙවත් බෑ කියලා. මේ ඒත් එක මේ මෙලනි ගුණතිලක ප්‍රශ්නයක් අහලා තිනවා මේ මම ටැග් කරලා මේ දැන් අහලා තින්නේ. Do SL Vlog have partnership with Advocata or its affiliated organization, or you just invite people from their team as a guest to your show? මම මේ ප්‍රසිද්ධියේ උත්තර දෙන්නම්. නෑ, Advocata එක affiliation එකක් නෑ. මේ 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 පොඩි conspiracy එකක් හදන්න නෑ අහන්නේ. එහෙම affiliation එකක් නෑ. මතවාදීව Advocata ඔය කියන අදහස අපිට ගොඩක් related. අපි අපි දේවල් දිහා දකින්න විදිහයි, ඇඩ්වකාට් එක දේවල් දිහා දකින්න විදිහයි එක වගේ. එතකොට ඒක නිසා ඇඩ්වකාට් එකේ අය නෙට්වකාට් එක නිතර නිතර අපිත් එක්ක සම්බන්ධ වෙනවා. ඇඩ්වකාට් කියන්නේ රෙපියුටඩ් රිසර්ච් ඒජන්සි එකක්. සෑහෙන කාලයක් අමාරුවෙන් උතන්ට ගොඩනගපු එකක්. මේ මොනවාද අන්න ඒක තමයි අපිට තියෙන පාර්ට්නර්ෂිප් එක. ඒගොල්ලොත් සම්බන්ධයෙන්, ඒගොල්ලොන්ගේ තොරතුරු සම්බන්ධයෙන් අපිට දැඩි විශ්වාසයක් තියෙනවා. පොලිටිකල් පාර්ටිස් කියන්නේ මට වඩා නම් politically manipulate කරපු information වල වඩා නම් half truth වලට වඩා අපි ඒගොල්ලෝගේ data trust කරනවා. අපි කොහෙට හරි ගැට ගහ ගන්න කට්ටියන මාර ආසයි නේද? කොහෙටම හරි. නෑ, ඒකට හේතුව මෙහෙමයි. අර ඒකේ මේ ඒකේ ලස්සනම පැහැදිලි කිරීම කරේ චතුරංග. චතුරංගගේ පළවෙනි විනාඩි කීපය ඇතුළත අර චතුරංග දත්ත විශ්ලේෂකෙක් විදිහට පැහැදිලි කරේ. කියන්නේ ගොඩාක් වෙලාවට තමන්ගාව තියෙන තොරතුරු නෙමෙයි මුලින්ම බලන්නේ, ස්ටෝරි එක බලලා ස්ටෝරි එකට තොරතුරු ගලපනවා. දැන් සමහර IMF විශේෂයෙන්ම මේ පෙරටුගාමික කියන IMF out කියලා. එතකොට ඒකට ගැලපෙන්න information search කරන එක. එතකොට ඒකේ තියෙන සමහර information පේන්නෙත් නැහැ. හලනවා. ඔව්. සමහර ඒවා කියන්නේ ඒ හැලෙනවා. ඒක කියන්නේ අපේ තියෙන biasness එක. Right? එතකොට දැන් intention එක අර politically willingness එක කියලා කියන්නේ. Politically willing එක තියෙන්නේ අපි හිතමුකෝ දැන් ඔය මේක run කරන්න කියලා. මං කියන්නේ අපිටත් තියෙනවා. අපි ඒකයි මම අර මුලින්ම කිව්වේ ආපෞසරයක් අපි රජයේ ව්‍යාපාර කරනවට අකමැති. එතන ඉඳලා තමයි මේක දිහා බලන්නේ. ඒකට හේතුව රජයේ ව්‍යාපාර කරනවා කියලා කියන්නේ අපේ ඇඳ යට ඉන්නවා කියන එක. ඔව්. ඒක ඒගොල්ලොන්ගේ DNA එකේ නෑ. ඒක ඒගොල්ලොන්ගේ තියෙන මැන්ඩේට් එකේ නෑ රජයක් ව්‍යාපාර කරනවා කියන එක. අපි මැන්ඩේට් දෙන්නේ නෑ ව්‍යාපාර කරන මිනිස්සු. එහෙමනම් ඒගොල්ලොන්ගේ දැන් ඔය මේ ප්‍රොෆයිල් එකේ පැහැදිලිව තියෙන්න ඕනේ ඒගොල්ලොන්ට ව්‍යාපාර කිරීමේ ඔය හැකියාව මොකක් හරි. ඔතනින් තමයි අපි මේ එල්ලෙන්නේ මේ කතාවේ. එතකොට මම මේ කියන්න ගියේ එතකොට අර පොලිටිකල් පාටි එක පොලිටිකල් විලින්නස් එකේ කියන්නේ පොලිටිකල් විල් එක තියෙන්නේ අපි මේක කොහොමද ইনফরমේෂන් වලින් අපේ කතාව ජස්ටිෆයි කරගන්න කියලා. ඒකට විතරක විල් කියන්නේ පොලිටිකල් විල් එක තමයි අපි කොහොම හරි ව්‍යාපාර කරමු කියන එක. අපි මේ ක්වෙස්චන් කරන්නේ විල් එක. ඒගොල්ලෝ කියන්නේ අපි කියන්නේ හෙට ඉඳලා රජේ ඩොග් ගාල මේක කරන්න පුළුවන් කියලා. හැබැයි විල් එක තියෙනවා නම් ඒගොල්ලෝ ටික ටික කරාවි. කියන අවශ්‍යව තියාගෙන අනවශ්‍යව අයින් කර. හැබැයි විල් එක තියෙනවා නම් කරන්න. ඒක විල් එකට ගැලපෙන්න තමයි තර්ක අරන් එන්නේ, ඩේට් අරන් එන්නේ, ડોකියුමන්ට් අරන් එන්නේ, ඔක්කොම අරන් එන්නේ. මම නෙමෙයි ඒක කරන්න කරන්න ඕනේ කියලා හිතාගෙන ඉන්න එක්කනා කරන්න ඕනේ කියන එක ඔප්පු කරන්න තමයි සියලුම උත්තර ටික දාන්නේ. ඔව්. ඒක තමයි, ඕක තමයි දැන් අපි අපි කියනවා නම් රජේ ව්‍යාපාර කරන්න කරන එක තමයි ඩැමේජ් එක කියලා. ඒකයි ඔය දනාලා ඩේටා වලින් කියන කතාව එක ළඟ යන කතාවද කතාව. හරි. මේ
මේ දවස්වල ඡන්ද පොරොන්දු දෙනවා කට්ටිය මාර විදිහටනේ. මොනවාද? සමහර ඒවා නිකන් දැන් තරගයක් තියෙනවනේ රනිලුයි සජිතුයි අතරේ. ඔව්. කවුද වැඩිපුර වෙන්දේසියනේ? ඔව්. ඒ කියන්නේ සජිත් ප්‍රේමදාස මේ යන විදිහට සජිත් ප්‍රේමදාස ඇත්තටම මොනවද කරන්න බලාපොරොත්තු වෙන්නේ කියලා හොයාගන්න ඕන නම් රනිල්ගේ කතා ටික අහන්න. ඒ අය දන්නවද? රනිල් අද දෙනවා කියනවා නම් මොකක් හරි අපි හිතමු රුපියල් 100කින්. දව. සජිත් 150කින් දෙනවා. ආ රාජසේවකගේ පඩි. දැන් රනිලුත් කියලා තිබ්බ රාජසේවකයන්ගේ වැටුප ඉහිලා දානවා කියලා. ඔව්. 2025 ජනවාරි මාසයේ සිට සමස්ත රාජසේවී මූලික වැටුප 124කින් ඉහිල දැමීමට කටයුතු කරන බවට සජිත් ප්‍රේමදාස කියලා තියෙනවා. ඒ වගේම ජීවන වියදම් දීමනාව 25000ක් දක්වා වැඩි කරනවා. අවම වැටුප දීමනා සහිතව රුපියල් 57500 දක්වා වැඩි කරනවා කියලා තියෙනවා. ඒ වගේම මම දැක්කා දෙහිඅත්ත කණ්ඩිය හැරි පොළොන්නරුව හැරි කොහරි ගිහිල්ලා ගොවි ණය සම්පූර්ණයෙන්ම කපා හරිනවා කියලා තිබුණා. සම්පූර්ණයෙන්ම ගොවි ණය කපා හරිනවා. පොහොර සහනාධාරය ආපහු දිනවා. සහනාධාර රනිල් වික්‍රමසිංහත් වේදිකාවට නැගලා මාර විදියට පොරොන්දු දීගෙන යනවා. අරග කරනවා, මේක කරනවා, මේක දෙනවා කියලා. අපි කැමති මේ දෙන්නගෙන් අහන්න මේ කොහොමද මේවා කරන්න කියලා නේද? අපි ආයෙම සරයක් විවෘත ආරාධනයක් කරගෙන යක්. ඔව් නේද? කරන හැටි කියන්නේ එන්න මෙතෙන්ට. අපි බලාගෙන ඉන්නවා මේ විශේෂයෙන්ම සජිත් ප්‍රේමදාසගෙන් මම දැනගන්න කැමති. මොකද අනිත් දෙන්න මොකක් හරි කරනවා නම් ඊට උඩින් නේ යාට කරන්න ඕනේ. ඒ කරන විදිහ දැනගන්න මිනිස්සු කැමති, අපි කැමති. මොකද කරන විදිහ කියන්නේ? ඔව්, අපි දන්නවා ඕවා කියන තරම් කරන්න පුළුවන් තත්ත්වයක රට නැහැ කියලා. නෑ, ඒ කතා ඇතුළෙම තේරෙනවා කෙරෙන්නෙම නැහැ කියලා. කෙරෙන්නෙම නැහැ ඕන හරි බය. ඒ වෙනායකකකට මොකක් කරේ කියද මෙව්ව හැෙන භයානකයි. මෙව්ව කරලා දානවා. අතේ පය වදින්නේ නැහනේ. අර නෑ අර. ඔව්, හරිද? ඒ හින්දා කොහොම හරි අතියන්තන් ජලනි සජිත්ට සහය වුණා නේද? ඔව් නේද? ඒක නම් මේ අපෙන්ම අදහස් අරගෙන නිවුස් එක ටයිටල් එක ගහලා තියෙන නිකන් තමයි ටයිටල් ඒ වගේ නේද මේ කොහමාරි දැන් ඉතින් මැතිවරණ කාලේ හින්දා ඔන්න මැතිවරණ කොමිෂන් සභාව සියලුම අපේක්ෂකයන් දනන් දීලා තියෙනවා ඕගොල්ලෝ ඕගොල්ලෝගේ චන්ද රැස්වීම වලට ප්‍රචාරණ කටයුතු ඔක්කොම යනවා හැබැයි ගුවන් හමුදා හෙලිකොප්ටර් ගුවන්ආනා රජයේ වියදම් වලින් පාවිච්චි කරන්න බැහැ කියලා මේ කියලා තියෙන්නේ ගෝයින් කියලා රනින්ට රන්ලි සමහරවිට කියන්නේ සාගල යවන්න එපා කියලා මේ ලංගම බස්රත දුම්රිය යොදා ගන්න නම් ඒ වටත් මුදල් ගෙවන්න කියලා දෙනවා. ආහ්. ඒ කියන්නේ සිනගා දින්න වගේ දේවල් වලට. සිනගා ගන්න ඒවට. මේ එහෙම ඊට වඩා ලේසි නැද්ද බ්‍රූනෝ? ඔය ආයතන දෙකට මේ මේකක් ඉෂුව කරන්න සල්ලි ගෙවන්න නැතුව බඩු දෙන්න එපා කියලා. ඔව්. ඒක ලේසි නේද? ඒක ලේසි. ඔව්. ඒ කියන්නේ අඩුම ගානේ කලින් නේද? සල්ලි ගෙවලා ගන්න කියලා කියනවට වඩා ලේසි ඔය ආයතන දෙකට අභ්‍යන්තර මොකක් හරි චක්‍ර ඔය තියෙන චක්‍ර ලේකරි මොකක් හරි නේද? ඒ කියන්නේ කිසිම කෙනෙකුට සල්ලි නොදී බස් හරි ට්‍රේන් හරි දෙන්න එපා. ඒක හරි ලේසි. නැහැ, වැඩේ ලේසි නේ. වැඩේ ලේසි නේ මෙච්චර. දැන් මේක අපේක්ෂකෙන්න විතරයි නේද? නෑ නෑ, මේර ලංගම් බස්රා දෙන්නේ. නෑ නෑ, මං කියන්නේ දැන් ඔය ගුවන් යන අරව මේවා අපේක්ෂකෙන්න විතරයි නේද? එතකොට සාමාන්‍යයෙන් වෙනත් රාජකාරී කටයුතු වලට, ඒ කියන්නේ මැතිවරණය නොවන වෙනත් රාජකාරී කටයුතු වලට මේක ලබා ගන්න පුළුවන් කියලා කියනවා. එතකොට සාමාන්‍යයෙන් ජනාධිපති උපදේශකයින් විදියට ඉන්න අය ඒ විදියට ගිහිල්ලා ඒගොල්ලෝ ඒ වේදිකාවල තමන්ගේ අපේක්ෂකයව එතන මං හිතන්නේ ඕක බලන්න වෙන්නේ ඒ කියන වැඩේ හෙලිකොප්ටරකින් ගිහිල්ලා නගින්නේ මොන ස්ටේජ් එකටද කියන කනුව තමයි වෙන ක්‍රමයක් නැහැ නේද? ගිහිල්ලා දේශපාලන වේදිකාවට නගරලා කතාවක් පැවැත්වුවොත් ඒක මැතිවරණ නීති වලට අදාළ වෙනවා. එතකොට බලන්න පුළුවන් සල්ලි කිවලද නැද්ද කියලා. මේ එහෙම කරා නම් ලේසි. ගුවන් හමුදාවටත් කියන්න සල්ලි දෙන්න නැතුව කාටවත් චොපර දෙන්න එපා කියලා. ඔව්. හමුදාපතිතුමාට කියලා තිබ්බනම් ඒක ලේසි. මෙහෙම නටන්න ඕනේ නැහැ. මෙහෙනම් අපි ආදර සමුගමුද? නේද? ආ, තව එකක් මේ මැතිවරණ කොමිෂන් සභාවෙන් කියලා තිබුණා ඔන්ලයින් පෝල්ස් රන් කරන්න බෑ කියලා. රන් කරන්න බෑ කියලා. ඒවා කරන්නේ කවුද කියලා මේ වෙනකොට ඒගොල්ලෝ හොයමින් ඉන්නවලු. එතකොට මේ මෙහෙම පර්සනල් account එකකින්ම සමාජ නෑ සමාජ ජාල ඔස්සේ සමීක්ෂණ සිදු කිරීමෙන් ඇතම් අපේක්ෂකයන්ට අගතියක් සිදු වෙනවා කියලා තමයි කියන්නේ. අදින නෑ කියලා එනවා. ඒ හින්දා මේ සහ මේක මේගොල්ලෝ මීට දවස් කීපයකට කලිනුත් ඔය සමන් ශ්‍රී රත්නායක කියලා තිබුණා මේකෙන් ජනමතයට බලපෑමක් ඇති වෙන්න පුළුවන් කියලා. ඒ හින්දා මිනිස්සුන්ට කියලා තිබුණා මේවා දිහා බලන්නේ නැතුව තීරණ ගන්න කියලා ඉල්ලීමක් කරනවා කියලා. ඒ කියන්නේ ඒවා බලලා ඒකේ බාර් එක ලොකුවටම වෙලා තියෙන පැත්තටම දෙන්න ඕනේ කියලා එකක් නැහැ කියලා එන්නේ නැතිනේ කියන්නේ. දාන මොන හරි ඒක කරන්නයි මොන හරි ක්‍රියාමාර්ග ගන්න ඕනේ. ඒක නම් මං හිතන්නේ
ඕන තරම් පිටරටවල්ල ඉලෙක්ෂන් පීරියඩ් එකට ට්‍රෙන්ඩ් එක බලනවා බලනවා. හැබැයි ලංකාවේ මම දන්න විදිහට මැතිවරණ නීතිවල තියෙනවා සමීක්ෂණ කරන්න බෑ වගේ කතාවක්. මගේ මතකේ නිවැරදි නම් ඒක හිම එකක් තියෙනවා. يعني කලින් ගිහිල්ලා මිනිසුන්ගේ මතය ඡන්දේ කාටද දෙන්නේ වගේ ඒවා විමසන්න බෑ. ඔය කියන්නේ ඒ පුද්ගල මතයනේ. මම කියන්නේ මේ ඔයාගේ මූණ පෙන්නලා ගන්න මතයනේ. ඔව්. සමාජ ජාල වලට සමහර විට මේක අදාළ කරන්න යනවත් දන්නේ නැහැ. මේ මූණ පෙන්නලා ගන්න එහෙමත් යනවනේ දැන් ගොඩ. ඔය ඒවත් යනවා. මම කියන්නේ එහෙම දෙවෙයි. එහෙනම් දැන් ඒක බෑ කියලා තියෙන්නේ. ක්‍රියාමාර්ගය මොකක්ද කියලා ඇත්තටම සඳහන් වෙලා නැහැ. මත යන කොමිසම ගොඩක් ඔය වගේ කරන්න එපා කියලා කියපු ඒවට ක්‍රියාමාර්ගයක් නම් දක්වලා තිබ්බේ නැහැ. බලමු මොකද්ද වෙන්නේ කියලා. අවසන් කරන්න යන කලින් මම මේ පොඩි මේක කියන්න නම් මේ දවස්වල ලංකාවට යුද නෞකා ඇත්තටම කැරකෙනවා. INC මුම්බයි නෞකාව ලංකාවට පැමිණෙන පළවෙනි අවස්ථාව මේක. අද තමයි යා ලංකාවට එන්නේ දවස් 3ක සංචාරයක් සඳහා. ඒක මාරයි, ඒ කියන්නේ ඒගොල්ලෝ කියනවා ඉන්දියානු මහ කොමසාරිස් කාර්යාලය කියනවා ශ්‍රී ලංකා ගුවන් හමුදාව විසින් මෙහෙයවනු ලබන ද්‍රෝණීය සමුද්‍ර මුර සංචාරක ගුවන් යානා සඳහා අවශ්‍ය අත්‍යවශ්‍ය අමරසර කොටස් මේගොල්ලෝ මේ රැගෙනේ කියලා කියනවා. මේ අවුරුද්දේ ඇත්තටම අපේ ලංකාවට එන 8 වෙනි ඉන්දිය නෞකාව තමයි මේක. ඒගොල්ලෝ කියනවා දෙරටේ නාවික හමුදාව අතර සුහදතාවය වර්ධනය කරගන්න තමයි මේක කරන්න කියලා. මට මේක කියනකොට හිනා යන්නේ දැන් අපිට අවුරුද්දක වගේ කාලයක් මේ චීනේ යුද නෞකාවලට එන්න තහනම් කරා ඉන්දියාව. හරිද? එන්න ප්‍රෙෂර් එක දාලා අඬලා කෙන්දිරි ගාලා තරහ වෙලා නෝකාඩු කියලා තරහ වුණා. දැන් ඊට පස්සේ අපේ කට්ටිය කිව්වා හරියන්නේ නැහැ. එයාලෙන්නේ නැහැ. හරි වා දැන් අඬන්න නැතු ඉන්න බබා කියලා. ඒක ඊට පස්සේ මෙන්න දැන් මේගොල්ලෝ එනවා අපේ කලාපයට යුද අභ්‍යාස වෙනුවෙන්. විශේෂයෙන්ම දෙරට අතර නාවික හමුදා සුහදතාවයකට තමයි මේ වුණාට අල්ලපු ගෙදරට ගිහිල්ලා ඉන්න බෑ නේද වැඩක්ක. අල්ප ගෙදර විතරක්ම නෙවෙයි එන්නේ මේකත් එක්ක. මීට කලින් සතේ US US මේ නැවකුත් ආවා. යුද නැවක් ආවා. චීන නැවකුත් එන්න නියමිතයි වගේ නිවුස් එකක් මම දැක්කා. සරා නිකන් මග එනවා වගේ ඒක ඔයා කන්ෆර්ම් කරගෙන හරියට බලන්න මේක මොකද කියලා. මෙහෙම ඒක එන්න එන එක බලද්දී අරගොල්ල බලයි මේක මේ සමුද්‍රීය ගවේෂණයකට එන එකක්ද කියලා. ඉන්ටරෙස්ටිං කියලා මේ තාම මේ කතාවේ ආරම්භය. තාම මේක ඩෙවලොප්මන්ට් එකක් මොකුත් නැහැ. පස්සේ දවසක එයි ඉදිරි කාලයේදී මේක සම්බන්ධයෙන් ඕකට ගේස්ට් අරගොල්ලොත් සමහරට නැවක් කියවයි. එතකොට මොකක් කරවේ මේ විදේශ පුතක් අන්තිම එක ඔස්ට්‍රේලියාවේ කම්කරු නීති අලුත් වෙලා. හරිද? එතකොට දැන් ඕෆ් වුණාට පස්සේ ආයෙ කතා කරන්න බෑ. ඒ කියන්නේ ඔස්ට්‍රේලියාවේ විසන්ධි කිරීමේ අයිතිය නීතියක් ලෙස ක්‍රියාත්මක කරන්න ආරම්භ වෙලා තියෙනවා. ඒ අනුව ඔස්ට්‍රේලියානු ඔවුන්ගේ දවසේ වැඩ නිම කිරීමෙන් පසු සේවා යෝජකයන්ගෙන් ඇමතුම් ගැනීමට හෝ පණිවිඩ කියවීමට බැඳිලා ඉන්නේ නැහැ තවදුරටත්. මෙම නව නීතිය මගින් සේවකයන්ට තම කැමැත්ත පරිදි දවසේ වැඩ කරන පැය ගණනකට පසුව ප්‍රධානීන්ගේ සන්නිවේදනයෙන් නොසලකා හැරීමට ඉඩ සැලසෙනවා. කියන්නේ බොස් කෝල් කරොත් කෝල් එක කට් කරලා ඇහුන්නේ නැහැ වගේ දැක්කේ නැහැ වගේ ඉන්න අයිතියක් දැන් සේවකයන්ට හම්බෙලා තියෙනවා. මේක මේකට හේතු වෙලා තියෙන්නේ සමීක්ෂණයකින් ඇස්තමේන්තු ගත කරගෙන තියෙනවලු ඔස්ට්‍රේලියානුවන් වාර්ෂිකව සාමාන්‍යයෙන් පැය 280ක් විතර වැටුප් රහිත අතිකාල විදිහට වැඩ කරනවා කියලා. ඔය වගේ මේ වගේ අර කෝල් කරලා සමහරට වැඩ කරපුවා වෙන්නේ නැදනේ. ඒකලු මේකට හේතු වෙලා තියෙන්නේ. ඉතින් යුරෝපයේ සහ ලතින් ඇමරිකාව ඇතුළු රටවල් 20කත් මේ විසන්ධි කිරීමේ අයිතියට සමාන නීති මේ වෙනකොට ක්‍රියාත්මක වෙනවා කියලා තමයි කියන්නේ. ඉතින් මේ එහෙම නීතියක් දැන් ඒගොල්ලොන්ගේ ඉන්ට්‍රස්ට් මේ වෙලා තියෙනවා. එහෙනම් අදට යන්නේ. අදට යමු නේද? එහෙනම් ජය. ජය වේවා. සුබ දවසක්. සුබ දවසක්. මං ටික දුරකට වලව්වේ පිට වෙන්නේ. මං ආපිට එන්නේ අලි ඇතුම් පෙරටු කරගෙන මහා වාසල අධිකාරම් කෙනෙක් හැටියට. සිංහල අපිට සිංහල රජෙක් ලැබෙන්න යන්නේ මැනිකේ. උඹලාගේ පියා ස්වාමි පුරුෂයා රාජද්‍රෝහි වීම කාරණා පුට නාත් දුබලා රොඩින්ට පාවා දෙනු ඇත. අපේ බුවා නම් මේකේ අපේ වර්ගයට එකතු කරගන්න දැනගන්න ඕනේ.
අච්චුත නැනම් දෙන්නට මච්චු කරන්න. උඹ නැති තැන මං හිංගලයෙක් වුණා. අඩයක්කාරයෙකුතුනා. ඒ වුණා ඩොම රොඩියෝ.